අයිබෝවන් දුවදරුවනි අද අපි උසස් පෙළ ගිණුම් කරන විෂය ධාරාවේ තවත් වැදගත් ඒකකයක් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි දැන් මේ දිනවල සාකච්ඡා කරමින් යන්නේ 11 වන ඒකකයට අදාළ ගිණුම් කරන ප්‍රමිතීන්. අපි පසුගිය පාඩම් ඒකක තුලින් ප්‍රමිතීන් දෙකක් අධ්‍යයනය කළා. අද අපි 4 වන පාඩම ඒකකයේ වශයෙන් හඳුනා ගන්නවා තවත් වැදගත් ප්‍රමිතියක්. ඒ තමයි LKAS 2 ශ්‍රී ලංකා ගිණුම් කරන ප්‍රමිතාංක 2 තොග සම්බන්ධ ප්‍රමිතිය. තොග ප්‍රමිතිය කියලා අපි කෙටියෙන් හඳුනා ගන්නවා. තමයි තොග ප්‍රමිතිය තුලින් අපි අධ්‍යයනය කරන්න බලාපොරොත්තු වන කරුණු පිළිබඳව මුලින්ම අපි හඳුනා ගමු. මේ ප්‍රමිතිය තුලින් අපි ඉගෙන ගන්න බලාපොරොත්තු වෙනවා තොග සම්බන්ධ නිර්වචන, ඒ වගේම තොග මැනීම, පිරිවැයට මැනීම, ශුද්ධ උපලබ්ධයකට මැනීම, සහාය දෙකින් වඩා අඩු වගේට වාර්තා කිරීම, පිරිවැය අගය කිරීමේදී මිලදී ගැනීමේ පිරිවැය, පරිවර්තන පිරිවැය සහ අනිකුත් පිරිවැය පිළිබඳ දේවල් අපි කතා කරනවා. තොග පිරිවැය ගණනය කිරීමේදී පිරිවැය සූත්‍ර වශයෙන් FIFO ක්‍රමය, WAC ක්‍රමය අපි හඳුනා ගන්නවා. ඒ වගේම තොගේ වියදමක් ලෙස හඳුනා ගැනීමේ කියන අවස්ථාවත් අපි හඳුනා ගන්නවා. මේ තමයි අපි මේ පාඩමේ යටතේ මේ පරිච්ඡේදය යටතේ අපි අධ්‍යයනය කරන්න බලාපොරොත්තු වන විෂය කරුණු වල සංක්ෂිප්තය. තොග ප්‍රමිතිය හඳුන්වා දීමේදී මතක තියාගන්නට ඕනේ තොගය කියන සාධකය ව්‍යාපාරයක ඉතාමත් වැදගත් සාධකයක්. ඒකට හේතුව තමයි තොගය කියන එක ලාභයත් එක්ක ඍජුවම සම්බන්ධතාවයක් දක්වන කරුණක්. තොගය යම් ප්‍රමාණයකින් වෙනස් වන්නේද ලාභයේ ප්‍රමාණයකින් වෙනස් වෙනවා. නිසා තොගයේ ලාභයත් සමග ඍජුවම බැඳි කරුණක් නිසාවත් ඒ වගේම මූලතත්ත්ව ප්‍රකාශනයේ ජංගවත්කම් වල ප්‍රබලම අයිතමක් තමයි තොගය. ඒ නිසා ගිණුම් කරණයේදී තොගය සම්බන්ධයෙන් වෙනම ප්‍රමිතියක් නිර්දේශ කර තිබෙන්නේ මේ තොග සම්බන්ධව පැහැදිලිව නිරවුල්ව යම් යම් දේවල් අගය කිරීම සහ ඉදිරිපත් කිරීම කළ යුතු නිසා. එතකොට තොගය ව්‍යාපාරයක වැදගත් වත්කමකි. තොග හා ලාභය අතර ඍජු සම්බන්ධයක් පවතී. මේ නිසාම තොග නිසි පරිදි ගිණුම් කරණය කිරීම ඉතා වැදගත් වේ. ව්‍යාපාරයක තොග එම ව්‍යාපාරයේ ස්වභාවය පරිදි වෙනස් විය හැකිය. තොග පාලනය සඳහා තොග පිළිබඳ ක්‍රමානුකූලව ගිණුම් කරන කටයුතු කිරීම අත්‍යවශ්‍ය අංගයකි. මේ ප්‍රමිතිය අරමුණ කියන්නේ LKAS 2 ප්‍රමිතියේ අරමුණු සඳහන් කරලා තිබෙනවා. හැම ප්‍රමිතියකම තියෙන යම්කිසි අරමුණක්. මේ ප්‍රමිතිය තුලින් බලාපොරොත්තු වන දේවල් තමයි මේ සඳහන් කරලා තිබෙන්නේ. තොග සම්බන්ධ ගිණුම් කරන පිළිවෙත් නිර්දේශ කිරීම. බොහොම කෙටියෙන් කිව්වොත් තොග ප්‍රමිතියේ ප්‍රධානතම අරමුණ තමයි තොග සම්බන්ධ ගිණුම් කරන පිළිවෙත්. තොග සම්බන්ධව ගිණුම් කරන්නේදී කටයුතු කළ යුතු ආකාරය පිළිබඳ නිර්දේශ ඉදිරිපත් කිරීම තමයි තොග සම්බන්ධ ප්‍රමිතියේදී ප්‍රධානතම අරමුණ වෙන්නේ. තවදුරටත් ඒක විස්තර කරලා කිව්වොත් තොග හා සම්බන්ධිත අයභාරය හඳුනා ගන්නා තෙක් තොග විකිණීමක් සිදු කරන තෙක් තොගේ වත්කමක්. ඒ වත්කමක් ලෙස පවත්වා ගැනීමේදී අනුගමනය කළ යුතු පිළිවෙත්, තොග පිරිවැය තීරණය කිරීම සම්බන්ධව අනුගමනය කළ යුතු පිළිවෙත් මේ ප්‍රමිතිය තුලින් හඳුන්වා දෙනවා. තොගේ විකුණන අවස්ථාව වන තෙක් ඒක වත්කමක්. විකුණුවෙන් පස්සේ ඒක වියදමක් වෙනවා. දෙක පසු කාලින වියදමක් ලෙස හඳුනා ගැනීම හා තොගවල ශුද්ධ උපලබ්ධතාවය දක්වා ලිහැරීමට අදාළ නිර්දේශ ඉදිරිපත් කරනවා. මා කියවනේ තොගය විකිණීම කරන අවස්ථාව වන තෙක් වත්කමක්, විකිණීම සිදු කළායින් පස්සේ ඒක වියදමක් බවටපත් වෙනවා. ඒ වගේම තොගය ශුද්ධ උපලබ්ධතාවය දක්වා ලිහැරීමත් වියදමක් අපි හඳුනා ගන්නවා. ඒ වියදම් සම්බන්ධව කටයුතු කළ යුතු ආකාරය, ගිණුම් කරණය සිදු කළ යුතු ආකාරය පිළිබඳව නිර්දේශ මේ ප්‍රමිතිය තුලින් ඉදිරිපත් කරනවා. ඒ වගේම තොග පිරිවැය ගණනය කිරීමේදී භාවිතා කරන පිරිවැය සූත්‍ර සම්බන්ධ නිර්දේශ මේ ප්‍රමිතිය තුලින් ඉදිරිපත් කරනවා. කොටිම කිව්වොත් තොග සම්බන්ධ ගිණුම් කරන කටයුතු සිදු කිරීමට අදාළ නිර්දේශ ඉදිරිපත් කිරීම තමයි තොග ප්‍රමිතියෙන් අපේක්ෂා කරන්නේ. හොඳයි. අපි ඊළඟට බලමු මේ ප්‍රමිතිය සඳහන් කරන ආකාරයට තොග යන්නේ අර්ථය. මේක තාමත් වැදගත්. අපි මුලින්ම හඳුනා ගන්න ඕනේ මේ ප්‍රමිතිය තුලින් නිර්වචනය කර දෙන, ප්‍රමිතිය තුලින් නිර්දේශ කර තිබෙන තොගය කියන්නේ මොකක්ද? මෙතින්දි මේ ප්‍රමිතිය තොග කියන එක සම්බන්ධයෙන් නිර්වචන ඉදිරිපත් කරනකොට තොගයට අදාළව කරුණු තුනක් ඉදිරිපත් කරනවා. තොග හඳුනා ගැනීම සඳහා නිර්දේශයන් තුනක් ඉදිරිපත් කරනවා. මේ නිර්දේශ තුනට අනුකූල වන තොග තමයි මේ ප්‍රමිතියට අනුව තොගයක සලකන්නේ. මේ ප්‍රමිතියේ සියලුම නිර්දේශ බලපවත්වන්නේ
බලාත්මක වන්නේ මේ තොග නිර්වචනයට වැටෙන තොගයන් සඳහා පමණයි. මේ ප්‍රමිතියට අනුව තොගය කියලා හඳුනා ගන්නා එක දෙයක් තමයි සාමාන්‍ය ව්‍යාපාර කටයුතු වලදී විකිණීම සඳහා තබාගෙන ඇති තොග. සාමාන්‍ය ව්‍යාපාර කටයුතු වලදී කියන්නේ ව්‍යාපාරික දිනදා සිදුවන ව්‍යාපාර කටයුතු වලදී විකිණීම සඳහා තබාගෙන තිබෙන තොගයක් තිබුණා. විකිණීමේ අරමුණ ඇතිව නැවත විකිණීමේ අරමුණ ඇතිව ලබාගෙන තිබෙන තොගයක් වේනම් පවත්වා ගන්නා තොගයක් වේනම් එය මේ ප්‍රමිතිය අනුව තොගයක්සේ හඳුනා ගන්නවා. ඒ තොගට විශේෂ නමක් අපි කියනවා නිමි භාණ්ඩ තොග කියලා. නිමි තොග. ඒතර නිෂ්පාදන ආයතනයක උනත් නිමි තොග තියෙනවමයි. නිෂ්පාදන නොවන ආයතනයක උනත් විකිණීම සඳහා නිමි තොග තබාගෙන තියෙන්න පුළුවන්. නිමි භාණ්ඩ කියන කාරණය නිමි තොග කියන එක මේ ප්‍රමිතිය අනුව හඳුනා ගන්නා එක් තොග වර්ගයක්. දෙවෙනි කාරණය තමයි තොග වශයෙන් හඳුනා ගන්නා දෙවෙන මේ කරුණ තමයි එවැනි විකිණීමක් සඳහා නිෂ්පාදනය වෙමින් පවතින තොග. ඒ කියන්නේ කර්මාන්ත ශාලාව තුළ නිම වෙමින් පවතින තොග මේ ප්‍රමිතියට අනුව තොග වශයෙන් හඳුනා ගන්නවා. දෙවෙනි තොග වර්ගය. අපි ඒවට කෙටියෙන් කියන නොනිමි භාණ්ඩ කියලා. අපි නිෂ්පාදන කිරීම පාඩමේට මතක ඇති අපි හඳුනාගත්ත නොනිමි භාණ්ඩ. කර්මාන්ත ශාලාව තුළ නිම වෙමින් පවතින භාණ්ඩ. තවත් විදියකින් කිව්වොත් කෙරීගෙන යන වැඩ. කෙරීගෙන යන වැඩ. ඒ කියන්නේ නිෂ්පාදන කටයුතු ආරම්භ කරලා තිබෙනවා. හැබැයි තාම නිෂ්පාදන කටයුතු අවසන් කරලා නැහැ. නිෂ්පාදන කටයුතු ආරම්භ කරලා ඇති නමුත් අවසන් කර නොමැති. නිෂ්පාදන ක්‍රියාවලිය තුළ නිපද වෙමින් පවතින භාණ්ඩ ගිණුම් කරන ප්‍රමිතිය අනුව තොග වශයෙන් හඳුනා ගන්නවා. ඒ තොග වලට දාන යොදන නම තමයි නොනිමි තොග නැත්නම් කෙරීගෙන යන වැඩ. තුන්වෙනි කරුණ තමයි නිෂ්පාදන ක්‍රියාවලිය තුළ හෝ සේවා සැපීමේදී පරිභෝජන සඳහා තබා ගන්නා ද්‍රව්‍ය. නිෂ්පාදන කටයුතු වෙනුවෙන් හෝ සේවා සැපීම වෙනුවෙන් පරිභෝජනය කිරීමට මිලදීගෙන තිබෙන ද්‍රව්‍ය. අපි කෙටියෙන් කියනවා අමුද්‍රව්‍ය කියලා. මේක අදාළ වෙන්නේ දෙවෙනි සහ තුන්වෙනි කරුණු අදාළ වෙන්නේ කරුණු දෙකම අදාළ වන්නේ නිෂ්පාදන ආයතන සඳහා පමණයි. සාමාන්‍ය වෙළඳ ව්‍යාපාරයක තිබෙන්නේ පළවෙනි වර්ගයේ තොග පමණයි. ඒකේ නිමි භාණ්ඩ තොග. ඒතර මේ අනුව ගිණුම් කරන ප්‍රමිති අංක 2ට අනුව තොග යන්ට ගැනෙන තොග වර්ග තුන තමයි ඔය. ඔය තමයි තොග වර්ගීකරණය. අමුද්‍රව්‍ය තොග, නිමි ද්‍රව්‍ය තොග, නොනිමි ද්‍රව්‍ය තොග. ඔය තොග වර්ග තුන පමණයි මෙම ප්‍රමිතියට අදාළ වෙන්නේ තොග වශයෙන්. මෙම ප්‍රමිතියේ සියලුම නිර්දේශ බලාත්මක වෙන්නට ඕනි මේ තොග වර්ග තුනට අදාළව පමණයි. ඒ කියන්නේ අමුද්‍රව්‍ය තොග සම්බන්ධයෙන් මේ ප්‍රමිතියේ නිර්දේශ බලාත්මක වෙනවා. නොනිමි ද්‍රව්‍ය සම්බන්ධයෙන් බලාත්මක වෙනවා. නිමි භාණ්ඩ සම්බන්ධයෙන් බලාත්මක වෙනවා. ඒ හැර වෙන කිසිදු දෙයකට මෙම තොග ප්‍රමිතියේ නිර්දේශ අදාළ වන්නේ නැත. පැහැදිලි නේද? හොඳයි. දැන් මෙතනදී අපි තවදුරටත් ගත්තොත් එහෙම ළමයි තොග වශයෙන් සැලකෙන්නේ නැති තොගක් තිබෙනවා. බැලුව බැලමුට තොග කියලා අපි දැක්කත් ගිණුම් කරන ප්‍රමිතාංක 2ට අනුව මේවා තොගසේ හඳුනා ගන්නේ නැහැ. එකක් තමයි ව්‍යාපාරයේ පරිභෝජනය සඳහා ව්‍යාපාරයේ ප්‍රයෝජනය සඳහා ලබාගෙන තිබෙන ඒ වගේම ගිණුම් කාලච්ඡේදයේ අවසානයේ ඉතිරි වෙලා තියෙන ද්‍රව්‍ය අපි තොග වශයෙන් සලකන්නේ නැහැ. මෙන්න මේ වගේ දේවල්. කාර්යාලයේ පාවිච්චියට ගෙන ලිපි ද්‍රව්‍ය වලින් ගිණුම් වර්ෂයේ අවසානයේ ඉතිරි තොගය. ඒක අපි තොග වශයෙන් හඳුනාගන්නේ නැහැ. ඒ වගේම ව්‍යාපාරයක් ප්‍රචාරණ කටයුතු සඳහා මිලදී ගත්තු තොග වලින් යම් යම් ද්‍රව්‍ය ඉතිරි වෙලා තිබෙනවා නම් ඒවත් තොග වශයෙන් අපි සලකන්නේ නැහැ. වාහන සඳහා ඉන්ධන මිලදී ගැනීමක් කර තිබෙනවා නම් ඒ ඉන්ධන වලින් යම් තොගයක් ඉතිරි වෙලා තිබෙනවා නම් ඒවත් අපි තොග වශයෙන් සලකන්නේ නැහැ. ඒ වගේම සේවකයන්ගේ සුබ සාධන සඳහා තේපැන් පිරල කිරීම වෙනුවෙන් මිලදී ගත සීනි තේකොළ වගේ දේවල් ඒවා ඉතිරි වෙලා තිබුණා නම් ඒවත් තොග වශයෙන් අපි සලකන්නේ නැහැ. ව්‍යාපාරයේ පරිභෝජනය සඳහා ලබාගෙන ඇති නමුත් ගිණුම් කාලච්ඡේදයේ අවසානයේ ඉතිරිව තිබුණා කියලා ඒවත් තොගසේ හඳුනා ගන්න නැහැ මේ ප්‍රමිතියට අනුව. ඒවට අමුද්‍රව්‍යයක් නෙමෙයි, නොනිමි ද්‍රව්‍යයක් නෙමෙයි, නිමි ද්‍රව්‍යයක් නෙමෙයි. ඒ වගේම තොග වශයෙන් නොසලකන තවත් අයිතමයක් තමයි ඉන්දිකෙරමින් පවතින ගොඩනැගිල්ලක නිම වෙමින් පවතින ගොඩනැගිල්ලක් සඳහා වැය කර ප්‍රාග්ධන වැය සම්බන්ධ කරුණු කියලා අපි කියනවා. ගොඩනැගිල්ලක් ඉන්දිකෙරමින් යන ආයතනයේ ප්‍රයෝජන සඳහා ඒ ද්‍රව්‍ය
ඒ ගොඩනැගිල්ල සඳහා මිලදීගත් ද්‍රව්‍ය වලින් අවුරුද්ද අවසානයේ ඉතිරි වෙලා තියෙන තොග අපි තොග වශයෙන් හඳුනාගන්නේ නැහැ. ගොඩනැගිලි ඉදිකිරීම සඳහා මිලදීගත් යකඩ, ගඩොල්, වැලි, සිමෙන්ති අවුරුද්ද අවසානයේ ඉතිරි වෙලා තියෙන පුළුවන්. තාම ගොඩනැගිල්ල නිම වෙමින් පවතින නිසා ඒවත් අපි තොග වශයෙන් හඳුනාගන්නේ නැහැ. ඒතර තොග ප්‍රමිතිය අනුව තොග වශයෙන් හඳුනාගන්නේ මම කලින් සඳහන් කළ පරිදි සාමාන්‍ය ව්‍යාපාර කටයුතු සඳහා විකිණීම සඳහාගත් තොග, නිමි තොග, නිෂ්පාදන ක්‍රියාවලිය තුළ නිම වෙමින් පවතින තොග, නොනිමි තොග, නිෂ්පාදන කටයුතු වෙනුවෙන් හෝ සේවා සැපයීම සඳහා මිලදීගෙන ඇති ද්‍රව්‍ය අමුද්‍රව්‍ය තොග. ඔය වර්ග තුන පමණයි තොග ලෙස අපි හඳුනා ගැනීම කළ යුතු වන්නේ. පැහැදිලිද? හොඳයි. අපි ඊළඟට සලකා බලමු තොග ප්‍රමිතියට අනුව ඉතාමත් වැදගත් කාරණයක්. ඒ තමයි තොග පිරිවැය. දැන් ව්‍යාපාරයක ඔබ දන්නවා අපි සෑම වත්කමක්ම මුලින් වාර්තා කරන්නේ ඓතිහාසික පිරිවැය අනුව. ඒ වත්කම වෙනුවෙන් ඒ වගකීම වෙනුවෙන් දැරූ සත්‍ය වටිනාකම තමයි අපි මුල් වරට පොත්වලට ගන්නෙ. පසු කාලීන ඒවා වෙනස් වීම වලට භාජනය කළත් මුල් වරට සටහන් කිරීම කරන්නේ පිරිවැය අනුව, ඓතිහාසික පිරිවැය අනුව. ඒතර මේ අනුව තොග ව්‍යාපාරයක අපි ප්‍රමිතිය මගින් හඳුනා ගන්නා වූ තොග සම්බන්ධයෙන් අපි පිරිවැය හරියටම හඳුනාගෙන වාර්තා කිරීම කරන්නට ඕනේ. තොග පිරිවැය හඳුනා ගැනීමේදී මේ ප්‍රමිතිය කියනවා තොග පිරිවැයක් තුළ ඇතුළත් විය හැකි කරුණු තුනක් තිබෙනවා. එකක් තමයි තොග ගැනුම් පිරිවැය. නැත්නම් මිලට ගැනුම් පිරිවැය. දෙක පරිවර්තන පිරිවැය. තුන අනිකුත් පිරිවැය. මේන් අදහස් කරන්නේ නැහැ හැම තොගයක් සඳහාම මේ වර්ග තුනේම මේ කරුණු තුනම ඇතුළත් විය යුතුයි කියන එක. සමහරක් තොග සම්බන්ධයෙන් මේ කරුණු තුනම ඇතුළත් වෙන්න පුළුවන්. සමහරක් තොග සම්බන්ධයෙන් කරුණු දෙකක් ඇතුළත් වෙන්න පුළුවන්. සමහරක් තොග සම්බන්ධයෙන් එක් කරුණක් පමණක් ඇතුළත් වෙන්න පුළුවන්. තවත් විදිහකින් කිව්වොත් ගැනුම් පිරිවැය කියන එක ගැනුම් පරිවර්තන අනිකුත් පිරිවැය මේ වර්ග තුනම දකින්න පුළුවන් බොහෝ වෙලාවට නිෂ්පාදන ආයතනයක නිමිතක සම්බන්ධයෙන්. හෝ නොනිමිතක සම්බන්ධයෙන්. නමුත් භාණ්ඩ පිටතින් මිලදීගෙන අලෙවි කරන ව්‍යාපාරයක බොහෝ විට දකින්න ලැබෙන්නේ ගැනුම් පිරිවැය පමණයි. ඇතැම් විට පරිවර්තන පිරිවැයක් හෝ වෙනත් පිරිවැයක් තියෙන්න පුළුවන්. ඒතර ප්‍රධාන මූලික වශයෙන් ඕනෑම තොගයක මේ පිරිවැය තුනම හෝ දෙකක් හෝ එකක් අනිවාර්යයෙන්ම තියෙනවාමයි. පැහැදිලිද? හරි. අපි දැන් ඊළඟට හඳුනා ගමු මේ තොග පිරිවැය තුළ අන්තර්ගත වන ගැනුම් පිරිවැය කියන්නේ මොකක්ද? තොග පිරිවැය තුළ අන්තර්ගත වන පරිවර්තන පිරිවැය කියන්නේ මොකක්ද? තොග පිරිවැය තුළ අන්තර්ගත වන අනිකුත් පිරිවැය කියන්නේ මොකක්ද? සහ ඒවාට අනුකූලව තොග පිරිවැය ගණනය කරන ආකාරය. තොගේ ඓතිහාසික පිරිවැය ගණනය කරන ආකාරය අපි දැන් ඊළඟ පරිච්ඡේදය තුලින් හඳුනා ගමු. මුලින් අපි බලමු ගැනුම් පිරිවැය කියලා කියන්නේ මොකක්ද? මේ තොග පිරිවැය සම්බන්ධයෙන් මම කලින් සඳහන් කළ කාරණය තවදුරටත් අපි විශ්ලේෂණාත්මකව ඉදිරිපත් කරනවා නම් ගැනුම් පිරිවැය හඳුනා ගන්න කලින් අපි ඒ විශ්ලේෂණය හඳුනා ගමු. තොග පිරිවැය කොටස් තුන ගැනුම් පිරිවැය, පරිවර්තන පිරිවැය සහ අනිකුත් පිරිවැය. අපි තව මොහොතකින් ගැනුම් පිරිවැය හඳුනා ගන්නවා. ඒ ගැනුම් පිරිවැයට ඇතුළත් වෙනවා ගැනුම් මිල, තීරු බදු, ගෙනීමේ කුලි, ආපසු නොගෙවෙන බදු, පැටවුම් හා බෑමේ කුලි සහ අඩු කිරීම සිදු වෙන වෙළඳ වට්ටම් සහ නදර. මම දියුණු විස්තර කිරීමක් කරන්නම්. පරිවර්තන පිරිවැයට ඇතුළත් වෙනවා ඍජු පරිවර්තන වියදම් සහ වක්‍ර නිෂ්පාදන පොදුකාර වියදම්. ඒ වගේම අනුගත පිරිවැයටත් විශේෂ මෝස්තර නිර්මාණ වගේ වෙන වියදම් අයිති වෙනවා. ඊළඟට වක්‍ර නිෂ්පාදන පිරිවැය නැවත කොටස් දෙකකට බෙදෙනවා. ස්ථාවර නිෂ්පාදන පොදුකාර පිරිවැය සහ විචල්්‍ය නිෂ්පාදන පොදුකාර පිරිවැය කියලා. අපි මේ දේවල් විස්තරාත්මකව හඳුනා ගැනීමක් කරමු. මේ සියල්ල අදාළ වෙන්නේ තොග පිරිවැය සම්බන්ධයෙන්. අපි මුලින්ම කතා කරමු තොග පිරිවැය පළවෙනි පිරිවැය අංගය වන ගැනුම් පිරිවැය පිළිබඳව. මොකක්ද මේ ගැනුම් පිරිවැය කියලා කියන්නේ? ගැනුම් පිරිවැය කියලා කියන්නේ තොග මිලටගත් අවස්ථාවේ සිට එම තොග ව්‍යාපාර ස්ථානයේ තෙක් ගෙනෙන අවස්ථාව දක්වා එකී තොග සම්බන්ධයෙන් දරන ලද සියලුම වියදම් වල එකතුව අපි කියනවා ගැනුම් පිරිවැය කියලා. තොග මිලදීගත් අවස්ථාවේ සිට එකී තොග ව්‍යාපාර ස්ථානයේ තෙක් ළඟා වෙන අවස්ථාව දක්වා ව්‍යාපාර ස්ථානයේ තෙක් ලැබුණු අවස්ථාව දක්වා
එම තොග වෙනුවෙන් දරන ලද සියලුම වියදම් අපි කියනවා ගැනුම් පිරිවැය කියලා. ඇත්තටම ව්‍යාපාරයක් මිලදී ගැනීම කරන්නේ නිෂ්පාදන ව්‍යාපාරයක් නම් මිලදී ගැනීම කරන්නේ අමුද්‍රව්‍ය. ඒ වගේම ඇතැම් වෙලාවට නිමි භාණ්ඩත් මිලදී ගන්න පුළුවන්. සාමාන්‍ය වෙළඳ ව්‍යාපාරයක නම් මිලදී ගැනීම කරන්නේ නිමි භාණ්ඩ. නොනිමි භාණ්ඩ මිලදී ගැනීමක් බොහෝ විට සිදුවන්නේ නැහැ. නොනිමි භාණ්ඩ කර්මාන්තසාව තුළම නිෂ්පාදනය වන දෙයක්. ඒ වගේම නිෂ්පාදන ආයතනයේ නිමි භාණ්ඩත් බොහෝ වෙලාවට කර්මාන්ත ශාලාව තුළින්ම නිපද වූ දෙයක්. උතර නිෂ්පාදන ආයතනයක ගැනුම් පිරිවැයට බොහෝ විට ඇතුළත් වන්නේ අමුද්‍රව්‍ය ගැනුම් පිරිවැය. නිෂ්පාදන නොවන ආයතනයක ගැනුම් පිරිවැයට ඇතුළත් වන්නේ නිමි භාණ්ඩ ගැනුම් පිරිවැය. උතර නිමි භාණ්ඩ හෝ අමුද්‍රව්‍ය හෝ නිමි භාණ්ඩ මිලට ගැනීම අවස්ථාව සිට සැපයීම්කරුගෙන් මිලට ගන්න අවස්ථාවේ සිට තොගේ ගබඩාවට ලැබෙන අවස්ථාවත් එක් එකී තොගේ වෙනුවෙන් දැරුවා වූ යම් පිරිවැයක් ඇද්ද එකී පිරිවැය අපි කියමු ගැනුම් පිරිවැය කියලා. මේ ගැනුම් පිරිවැයට ඇතුළත් වෙන දේවල් මොනවාද? එකක් තමයි ගැනුම් මිල. බලන්න. ගැනුම් මිල. කියන්නේ භාණ්ඩ මිලදී ගැනීම සඳහා සැපයීම්කරුවාට ගෙවන ලද මිල. දැන් ගෙවන්න එකඟ වෙච්ච මිල. ගැනුම් මිල. මේ ගැනුම් මිල වශයෙන් සමහරක් විට සඳහන් වෙන්න පුළුවන් වෙළඳ වට්ටමක් වගේ දෙයක් තිබෙන අවස්ථාවක වෙළඳ වට්ටම අඩු කිරීමට පෙර මිල ලකුණු කර මිල. සමහරක් විට වෙළඳ වට්ටම අඩු කළ පසු මිල වෙන්නත් පුළුවන්. වෙළඳ වට්ටම ඔබ දන්නවා අපි ගිණුම් කරනදී වෙළඳ වට්ටම සලකන්නේ නැහැනේ. නමුත් මේ ගැනුම් මිල තුල වෙළඳ වට්ටමත් ඇතුළත් වී තිබෙනවා නම් අපි දෙවනුව ගැනුම් පිරිවැය හොයනකොට වෙළඳ වට්ටම අඩු කරන්නට ඕනේ. අපි දුමු ගැනුම් මිල වශයෙන් තියෙනවා සැපයීම්කරු රුපියල් ගැනුම් මිල ලකුණු කරලා තියෙන රුපියල් ලක්ෂයක්. ඒක මෙයා කියනවා 5ක වෙළඳ වට්ටමක් දෙනවා කියලා. તો ලක්ෂයක් නම් ලකුණු කළ මිල 5ක වෙළඳ වට්ටමක් දෙනවා කියනකොට අපිට මේ භාණ්ඩ ලැබෙන්නේ 95ටනේ. તો අපිට අභ්‍යාසයේ දී තිබෙන තොරතුරු තුල තිබුණොත් ගැනුම් මිල ලකුණු කළ මිල වශයෙන් රුපියල් ලක්ෂයක් ලෙස අපි ඊළඟ වෙළඳ වට්ටම අඩු කරන්න ඕනේ. අපිට සත්‍ය වශයෙන්ම ගැනුම් මිල වෙන තුර 95යි. නමුත් ගැනුම් මිල වශයෙන් වෙළඳ වට්ටම අඩු කළ පසු මිල දී තිබෙනවා නම් අපි නැවත වෙළඳ වට්ටම අඩු කරන්න අවශ්‍යතාවයක් නැහැ. හෝ වෙළඳ වට්ටම එකතු කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. ඒතර ගැනුම් මිල කියන සාධකය තොග පිරිවැයේ ප්‍රධාන අංගයක් වෙනවා. පැහැදිලිද? ඊළඟට තීරු බදු. දැන් අනිවාර්යයෙන් විදේශී රටකින් නම් මේ ද්‍රව්‍ය මිලදී ගැනීම සිදු කළේ, ද්‍රව්‍ය ආනයනය කිරීම සිදු කළේ අපිට වරායේදී අනිවාර්යයෙන්ම තීරු බදු ගෙවන්න සිදු වෙනවා. ඒ ගෙවන තීරු බදු අපිට ආපසු අය කරගන්න පුළුවන් කමකුත් නැහැ. තීරු බදු, ඒ වගේම වරායේදී ගෙවන ගුදම් ගාස්තු, ඒ වගේම ගොඩ බෑමට ගිය වියදම්, ආය පැටවීමට ගිය වියදම්, නැවත ව්‍යාපාර ස්ථානට ගෙනීමට ගිය වියදම්, සියල්ලම ගැනුම් පිරිවැයට ඇතුළත් වෙනවා. ඒ වගේම තොගේ නිදහස් කර ගැනීමේදී ගෙවූ නිෂ්කාශන ගාස්තු ගැනුම් පිරිවැයට ඇතුළත් වෙනවා. පැහැදිලිද? මෙතන තීරු බදු, ගෙනීමේ කුලි, ආපසු නොගෙවෙන බදු, අපි බදු ආපසු අපිට ආය කරගන්න බැරි බදුක් තියෙනවා අපි ආපසු ගෙවන එක ආය කරගන්න බෑ. එහෙනම් ගැනුම් පිරිවැය වියදමක් ඒක. පැටවුම බෑ මේ කුලි. මෙතෙන්දී විශේෂයෙන්ම කියනවනේ වැට් සම්බන්ධව. වැට් සඳහා ලියාපදිංචි සමාගමක් නම් ඔබ දන්නවා සැපයීම්කරුවාට ගෙවන වැට් එක අපි අපේ වියදමක් වන්නේ නැහැ. අපිට ඒක නැවත රජයෙන් අය කර ගැනීම හැකියාවක් තිබෙනවා. ඒ නිසා වැට් කියන කරුණ අපි වියදමක් ගැනුම් පිරිවැය කොටසක්සේ සලකන්නේ නැහැ. එතකොට සමහරකට අපිට දීත වෙන අභ්‍යාසය තුළ දීත වෙන තොරතුරු අතර ගැනුම් සඳහා ගෙවූ වැට් කියලා තියෙන්න පුළුවන්. නමුත් ඒක පිරිවැයක් තොග පිරිවැය කොටසක් වශයෙන් අපි ඇතුළත් කරන්නේ නැහැ. හේතුව ගෙවූ වැට් අපි රජයෙන් නැවත ආය කරගන්න. ඒක අපිට වියදමක් වන්නේ නැහැ. නමුත් සැපයීම්කරුවට ගෙවුවා වෙන්න පුළුවන්. ඒ වගේම යම් හේකින් මේ ගැනුම් මිල තුල වැට් සහිත මිල කියලා තිබුණොත් අපි එතින්දිත් වැට් ප්‍රමාණය අයින් කරන්න ඕනේ. මොකද වැට් එක අපිට වියදමක් නෙවෙයි. හැබැයි වැට් සඳහා ලියාපදිංචි නොවූ ආයතනයක් නම් වැට් සඳහා ලියාපදිංචි නොකළ ආයතනයකට භාණ්ඩ මිලදී ගැනීමේදී ගෙවන ලද වැට් ප්‍රමාණය එකතු කළාගේ මත බද්ධ වැට් කියලා කියන්නේ ඒක නැවත රජයෙන් අය කරගන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා වැට් සඳහා ලියාපදිංචි නොවූ ආයතනයකට වැට් කියන්නේ වියදමක්. ඒ නිසා ගැනුම් පිරිවැයට වැට් ඇතුළත් කරනවද නැද්ද කියන එක තීරණය වෙන්නේ එම ආයතනය වැට් සඳහා ලියාපදිංචි වී ඇද්ද නැද්ද යන්න මත. ඒක අපිට අභ්‍යාසයේ තොරතුරු වල කියනවා. වැට් සඳහා ලියාපදිංචි නම්
ගැනුම් පිරිවැයට වැට් ඇතුළත් විය යුතුම නැහැ. ඇතුළත් වෙලා නම් මේක අයින් කරන්නත් ඕනේ. හැබැයි වැට් සඳහා ලියාපදිංචි නොවූ ආයතනයක් නම් ගෙවන ලද වැට් එකත් ගැනුම් පිරිවැය වියදමක්ම විය යුතුයි. ඒ වගේම ගැනුම් පිරිවැය සෙවීමේදී අඩු කරන දෑ අතර එකක් මං කිව්වා වෙළඳ වට්ටම්. හැබැයි වෙළඳ වට්ටම් අඩු කරන්නේ උඩ ගැනුම් මිල තුල වෙළඳ වට්ටම් සහිත මිල තිබුණොත්. ඒ වගේම සහන ආධාර. දැන් සමහරක් භාණ්ඩ සම්බන්ධයෙන් ඒවා දිරිගැන්වීම සඳහා රජය යම් යම් සහන ආධාර ලබා දෙනවා. මේ අහවල් භාණ්ඩ වර්ගය ආනයනය කරලා භාණ්ඩ නිෂ්පාදනය කරනවා නම් එක එකකකට මෙච්චරක් ගෙවනවා. නැත්නම් මේ ප්‍රමාණය ඉක්මව ආනයනය කරොත් මෙන්න මෙච්චරක් ගෙවනවා කියලා. ඒතර සහන ආධාරය කියන අපිට රජයෙන් ලැබෙන දෙයක්. ඒතර අපිට දැන් රුපියල් ලක්ෂයක භාණ්ඩ ගන්නකොට රජය සහන ආධාරයක් දෙනවා රුපියල් 10000ක. ඒතර අපිට භාණ්ඩ මිලදී ගැනීම සඳහා ඇත්තටම වැය වෙලා තියෙන කී දෙනා 90000යි. ඒ නිසා උඩ තියෙන ගැනුම් මිල වටිනාකම් වල එකතුවෙන් රජය ලබා දුන් සහන ආධාරය අඩු කරන්න ඕනේ. එහෙම අඩු කළ හැකි සම්බන්ධ සහන ආධාරයක් තිබෙනවා නම්. පැහැදිලිද? හරි. ඒක ගැනුම් පිරිවැය කියලා කියන්නේ ඔන්න ඔය සියල්ලගෙම එකතුවට. ද්‍රව්‍ය භාණ්ඩ අමුද්‍රව්‍ය හෝ නිමි ද්‍රව්‍ය තමයි අදාළ වෙන්නේ. මිලදීගත් අවස්ථාව විසිට ව්‍යාපාර ස්ථානෙත් එක් ළඟා කරගන්න අවස්ථාවත් එක් දරන ලද සියලු පිරිවැය. උතර භාණ්ඩ මිලදී ගැනීමෙන් පසුව ඇතිවන පිරිවැයන් ගැනුම් පිරිවැයට අයිති වෙන්නේ නැහැ. භාණ්ඩ ගෙන ඒමේ කුලිය අයිති වුණාට ගෙන යාමේ කුලිය අයිති වෙන්නේ නැහැ. භාණ්ඩ ව්‍යාපාර ස්ථානෙත් එක් ලැබෙන අවස්ථාවත් එක් දරන ලද පිරිවැය තමයි ගැනුම් පිරිවැයට ඇතුළත් වේ යුතු වන්නේ. මේ තියෙන්නේ ගැනුම් පිරිවැයට අයිති වෙන දේවල්. පැහැදිලි නේද? හොඳයි. අපි පසුව ගණන් කීපයක් හදමු ගැනුම් පිරිවැය ගණනය කිරීම සම්බන්ධව. මම මුලින්ම මේ එක් පිරිවැය අයිතමයන් පිළිබඳ පැහැදිලි කිරීමක් මුලින්ම කරන්නම්. දෙවනුව අපි ගණන් සැලීම කරමු. දැන් ගැනුම් පිරිවැය හඳුනා ගැනීම කළා නේද? මෙතින් ද්‍රව්‍ය මිලට ගැනීම සිදු කළ අවස්ථාවේ සිට ව්‍යාපාර ස්ථානවල ගෙනෙන අවස්ථාව දක්වා තොග වෙනුවෙන් දරන ලද සියලු වියදම් මීට අත්ලත්. දැන් පිටරටින් ගෙනවන මිල රක්ෂණ ගැල්කුරු CF වලින් අපි කියන්නේ ගැනුම් මිල. ඒ කියන එකතුව රේගු බදු වෙනත් ආපසු අය කරගත නොහැකි බදු පැටවුම් මහා බෑමේ කුලි ගෙනීමේ කුලි ඒ ඔක්කොම අපි සලකන්නේ ගැනුම් පිරිවැය ලෙස. ඊළඟ සාධකය ඊළඟ කරුණයි තමත් වැදගත්. පරිවර්තන පිරිවැය. අපි බලමු දැන් පරිවර්තන පිරිවැය කියන්නේ මොකද්ද? තොග පිරිවැයේ දෙවන අංගය ලෙස අපි හඳුනාගන්නේ පරිවර්තන පිරිවැය. මේ පරිවර්තන පිරිවැය කියලා අදහස් කරන්නේ මේක බොහෝ විට නිෂ්පාදන ආයතන සම්බන්ධයෙන් ජනිත වන පිරිවැය. මේකෙන් අදහස් කරන්නේ අමුද්‍රව්‍ය නිමි භාණ්ඩ බවට පරිවර්තනය කිරීම සඳහා දරන ලද ඍජු හා වක්‍ර වියදම් වල එකතුව. දැන් නිෂ්පාදන ආයතන අමුද්‍රව්‍ය මිලදී ගන්නවනේ. ඒ ගැනුම් පිරිවැයනේ. ඒ අමුද්‍රව්‍ය මිලදීගත් අමුද්‍රව්‍ය නිමි භාණ්ඩ බවට පරිවර්තනය කිරීම සඳහා ඒ වෙනුවෙන් දරුවා වූ සියලුම ඍජු හා වක්‍ර වියදම් වල එකතුව අපි කියනවා පරිවර්තන පිරිවැය කියලා. අපි තුමු ලී බඩු නිෂ්පාදනය කරන ආයතනයක් ගමු. ලී බඩු නිෂ්පාදනය කරලා විකිණීම කරන ආයතනයක් අපි ගමු. ඒතර ඒගොල්ලෝ ලී බඩු නිෂ්පාදනය කරන්නේ අමුද්‍රව්‍ය තමයි දව, ලී. ලී සහ තව එන්න ආදී දේවල් නේද? අපි ලී කියලා ගමු ප්‍රධාන අමුද්‍රව්‍ය. ඒතර මේ ලී මිලදීගත් ලී වලින් නිමි භාණ්ඩ හදනවනේ. ඒ නිමි භාණ්ඩ සෑදීම වෙනුවෙන් දැන් අපි දුන් ලී ගෙනල්ලා අල්මාරි හදනවා. ඒතකොට ලී අල්මාරි කිරීම සඳහා දරුවෝ පිරිවැය. අන්න පරිවර්තන පිරිවැය. ලී පුටු සෑදීම සඳහා පුටුවක් බවට පරිවර්තනය කිරීම සඳහා දරුවෝ පිරිවැය. දැන් දවතෝගේ වෙනින් දරුවෝ පිරිවැය මිලට ගැනීම පිරිවැය නේ ගැනුම් පිරිවැය. එම පිරිවැය දැන් එම දවතෝගේ දැන් එම ලී තෝගේ මේ අමුද්‍රව්‍ය තෝගය නිමි භාණ්ඩ බවට වෙනස් කරන්නට දරුවෝ පිරිවැය. අපි තුමු අල්මාරියකට අපි ගෙනාවා ලී අඩි 500ක් ගෙනාවා කියන්නකෝ. දැව අඩි 500 තුලින් අපි අල්මාරිය හදනවා. එහෙනම් දැවතෝගේ අල්මාරිය දැව සඳහා ගියා කියන රුපියල් 10000ක ලී ගියා කියන්නකෝ. දැන් අපි හදලා තියෙන ලී වලින් අල්මාරියක්. ඒතර මේ රුපියල් 10000ක දැවතෝගය මේ අපි දැන් අල්මාරිය වටිනාකම හැදුවා පස්සේ වටිනාකම කියනවනේ මේ අල්මාරිය බවට වෙනස් කිරීම සඳහා දරුවෝ පිරිවැය. අපි කියනවා පරිවර්තන පිරිවැය. ඊට ඍජු පිරිවැයත් ඇතුළත් වෙන්න පුළුවන්, වක්‍ර පිරිවැයත් ඇතුළත් වෙන්න පුළුවන්. දැන් වඩු කාර්මිකයාට ගෙවු වැටුප අන්න එනවා. පරිවර්තන පිරිවැය එක කොටසක්. ඍජු ශ්‍රමය සඳහා ගෙවු පිරිවැය. මොකද මේ අල්මාරි නිපදවන්න වඩු කාර්මිකයින්ට හෝ වඩු කාර්මික ශිල්පීන්ට ගෙවීමක් කළ යුතුයි. අන්න ඍජු මේ ශ්‍රම පිරිවැය. පරිවර්තන පිරිවැය කොටසක්. ඍජු වෙනත් වියදම් සමහරට තියෙන පුළුවන්. පුරස්කාර වගේ වියදම් තියෙන පුළුවන්. පරිවර්තන පිරිවැය කොටසක්. ඊළඟට ඍජු හා වක්‍ර
තවත් පිරිවැය තියෙන පුළුවන්. නිෂ්පාදන පොදුකාර පිරිවැය වක්‍රනේ. වක්‍ර පිරිවැය පරිවර්තන පිරිවැය කොටසක් වෙනවා. ඒතර අපි තුමු 10000කට මිලදී ගත්තු අල්මාරිය මේ ලීතෝගේ අල්මාරිය බවට පත් කරන රුපියල් 30000ක් වැය කරලා තියෙනවා. අන්න පරිවර්තන පිරිවැය. පැහැදිලිද? දැන් මේ තියෙන බලන්න. තොගේ පරිවර්තන පිරිවැය යන්නේ අදහස් කරන්නේ අමුද්‍රව්‍ය නිමි භාණ්ඩ බවට පත් කිරීම සඳහා අදාළ වන ඍජු හා වක්‍ර වියදම්. ඔතෙන්දී නිමි භාණ්ඩ කිව්වට සමහර ඒ භාණ්ඩ නිෂ්පාදනය කරලා නැත්නම් තම සම්පූර්ණයෙන්ම නොනිමිත් අයිති වෙනවා. නිමි නොනිමි දෙකම කිව්වොත් වඩාත්ම නිවැරදියි. අමුද්‍රව්‍ය තොගේ නිමි භාණ්ඩ හෝ නොනිමි භාණ්ඩ බවට පත් කිරීම වෙනුවෙන් වෙනස් කිරීම වෙනුවෙන් දරන ලද පිරිවැය අපි කියනවා පරිවර්තන පිරිවැය කියලා. නිෂ්පාදන ගිණුම තුළ ඍජු වියදම් ශීර්ෂය යටතේ අන්තර්ගත කරනු ලබන ඍජු ශ්‍රමය ඍජු පරිවර්තන වියදමක්. ඒ වගේම නිෂ්පාදන ඍජු වෙනත් වියදම් නිෂ්පාදන ගිණුම තුළ ඍජු වෙනස් වියදම් ඒ කියන්නේ පුරස්කාර වියදම් වගේ දේවල් අපිව සලකන්නේ පරිවර්තන පිරිවැය වශයෙන්. ඒතර පරිවර්තන පිරිවැයට ඇතුළත් වෙන දේවල් කෙටියෙන් සඳහන් කළොත් දැන් නිෂ්පාදන ගිණුම මතකයිනේ. නිෂ්පාදන ගිණුමේ පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැය තියෙනව නේද? ඉතින් පල්ලෙහාන අපි ඍජු ශ්‍රමය හා ඍජු වෙනත් වියදම් ගලපගන්නේ. ඊට පල්ලෙහාන නිෂ්පාදන පොදුකාර පිරිවැය ගන්න. අපි මොහොතකට හිතමු නොනිමි භාණ්ඩ නැහැ කියලා. ඒත් නොනිමි භාණ්ඩ නොමැති නම් නිෂ්පාදන පිරිවැය කියන්නේ මොකද්ද? පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැයට ඍජු ශ්‍රමය ඍජු වෙනත් වියදම් එකතු කරලා ඊට අමතරව නිෂ්පාදන පොදුකාර පිරිවැය එකතු කරලා වෙන උත්තරේනේ. ඒතර මේ පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැය සිට නිෂ්පාදන පිරිවැය දක්වා තිබෙනා වූ පිරිවැයන් තමයි අපි හඳුනාගන්නේ පරිවර්තන පිරිවැයන් කියලා. නිෂ්පාදන ගිණුමක් තුළ තිබෙන නිෂ්පාදන ගිණුමක් සම්බන්ධ කරලා කිව්වොත් පාරිභෝජන ද්‍රව්‍ය පිරිවැය සිට නිෂ්පාදන පිරිවැය දක්වා දරන ලද වියදම් තමයි පරිවර්තන පිරිවැය කියලා කියන්නේ. ඒ කියන්නේ අමුද්‍රව්‍ය නිමි භාණ්ඩ තත්වයට වෙනස් කිරීම සඳහා දරන ලද පිරිවැයන්. ඒතර පරිවර්තන පිරිවැයට අයත් වන වියදම් තමයි මම මුලින්ම කිව්වේ. එකක් තමයි ඍජු ශ්‍රම පිරිවැය. දෙක ඍජු වෙනත් වියදම්. ඒ කියන්නේ පුරස්කාර වියදම් වගේ දේවල්. තුන නිෂ්පාදන පොදුකාර පිරිවැයන්. නිෂ්පාදන පොදුකාර පිරිවැයන් තවත් අපි වර්ගීකරණයක් කළහොත් නිෂ්පාදන පොදුකාර පිරිවැයන් අපිට වර්ගීකරණය කරන්න පුළුවන් තවත් කොටස් දෙකකට ස්ථාවර නිෂ්පාදන පොදුකාර පිරිවැය විචල්්‍ය නිෂ්පාදන පොදුකාර පිරිවැය කියලා. උඩ පේනවා ඇති මෙතන පරිවර්තන පිරිවැය. මේක අයිති වෙනවා ඍජු පරිවර්තන වියදම්, ඒ කියන්නේ ඍජු ශ්‍රමය, පුරස්කාර වියදම් වගේ දේවල්. දෙක වක්‍ර නිෂ්පාදන පොදුකාර, ඒ නිෂ්පාදන පොදුකාර පිරිවැය. නිෂ්පාදන පොදුකාර තුළ තියෙන වක්‍ර වියදම්නේ. ඒ වක්‍ර වියදම් නැවත අපිට කොටස් දෙකකට බෙදා වෙන් කිරීමක් කරන්න පුළුවන්. ස්ථාවර නිෂ්පාදන පොදුකාරය පිරිවැය සහ විචල්්‍ය නිෂ්පාදන පොදුකාර පිරිවැය කියලා. අපි පිරිවැය වර්ගීකරණයෙන් පිළිබඳ පාඩමක් අපිට ඉදිරියේ තියෙනවා පිරිවැය ගිණුම් කරන යටතේ. අපි ඉතින් ඒ ගැන විස්තරාත්මකව කතා කරමු. දැනට මෙතනට සම්බන්ධ වන නිසා පැහැදිලි කිරීමක් කරන්නම්. ස්ථාවර නිෂ්පාදන පොදුකාර පිරිවැය කියලා කියන්නේ නිපදවන භාණ්ඩ ඒකකත් සමග ඒකක වෙනස් වීමත් සමග වෙනස් නොවන පිරිවැය. දැන් ඍජු ලෙසම හඳුනා ගන්න බැරි නිසානේ වක්‍ර පිරිවැය කියලා අපි කියන්නේ. යම් පිරිවැයක් ඍජුවම හඳුනා ගන්න බැරි නිසා හඳුනා ගන්න බැරි නම් අපි ඒක වක්‍ර පිරිවැයක් කියලා අපි හඳුනා ගන්නවා නේද? දැන් මේ බලන්න මෙතන පොදුකාර වියදම් අතුරු නිෂ්පාදන පොදුකාර පිරිවැය ඔගේ පරිවර්තන පිරිවැය ඇතුළත් කළ හැකිය. නිෂ්පාදන පොදුකාර වියදම් මේවායේ ස්වභාවය පරිදි ස්ථාවර සහ විචල්්‍ය පොදුකාර පිරිවැය ලෙස වර්ග දෙකකට බෙදෙනවා. දැන් මම මේ කතා කරන්නේ යන්නේ ස්ථාවර පොදුකාර පිරිවැය සම්බන්ධව. නිෂ්පාදනය කරන ඒකක සංඛ්‍යාව වෙනස් වීමත් සමග වෙනස් නොවන පිරිවැයක්, වෙනස් නොවන පොදුකාර පිරිවැයක් තිබෙනවා නම් ඒවට අපි කියනවා ස්ථාවර පොදුකාර පිරිවැය කියලා. ස්ථාවර නිෂ්පාදන පොදුකාර පිරිවැය කියලා. තවදුරටත් පැහැදිලි කිරීමක් කළොත් ආයතනයේ එම කාලච්ඡේදය තුළදී නිපදවන ඒකක සංඛ්‍යාව වැඩි වුණාද අඩු වුණාද කියලා අර පිරිවැය වෙනස් වෙන්නේ නැත්නම් පිරිවැය ඒකම නම් අන නිෂ්පාදන ස්ථාවර පොදුකාර පිරිවැය. දැන් උදාහරණයක් වශයෙන් කර්මාන්ත ශාලාවේ කුලිය. අපි කම්මල් රුපියල් ලක්ෂයක කුලියක් ගෙවනවා හිතමුකෝ. දැන් කර්මාන්ත ශාලාවේ කුලිය මොන පිරිවැයක්ද? පොදුකාර පිරිවැයක්නේ. නේද? වක්‍ර පිරිවැයක්නේ. භාණ්ඩේ නිෂ්පාදනය සහ ඍජුවම සම්බන්ධයක් හඳුනා ගන්න බැහැ නේ වක්‍ර පිරිවැය. ඒ වගේම මේක නිෂ්පාදනයට සම්බන්ධ වක්‍ර පිරිවැයක් නිසා නිෂ්පාදන පොදුකාර පිරිවැයක්. හැබැයි කර්මාන්ත ශාලාවේ කුලිය අපට භාණ්ඩ ඒකක ප්‍රමාණය වෙනස් වීම අනුව වෙනස් වෙන්නේ නැහැනේ. දැන් භාණ්ඩ ඒකක 1000ක් නිෂ්පාදනය කරනවා. ඒත් කුලිය ලක්ෂෙමයි.
භාණ්ඩයක 5000ක් නිෂ්පාදනය කරනවා ඒත් කුලිය ලක්ෂයමයි. භාණ්ඩයක 200ක් දක්වා නිෂ්පාදනය අඩු වෙලා තියෙනවා ඒත් කුලිය ලක්ෂයමයි නේද? නිසා කර්මාන්ත ශාලාවේ කුලිය කියන වියදම නිපදවන ඒකක සංඛ්‍යාව මත වෙනස් වෙන්නේ නැහැ. ඉතින් අපි කියනවා ස්ථාවර නිෂ්පාදන පොදුකාර්ය පිරිවැයක්. ඒ වගේ තමයි මෙතන මේ දක්වලා තියෙන්නේ. මෙතන නිෂ්පාදනය කරන ප්‍රමාණය සමග ඒකක ප්‍රමාණය සමග වෙනස් නොවන පොදුකාර්ය වියදම් ස්ථාවර නිෂ්පාදන පොදුකාර්ය වියදම් වෙන්නේ දෙසුම් වශයෙන් මම දක්වලා තියෙන බලන කම්මල් කුලිය යන්ත්‍රවල ක්ෂය වීම. අපි සරල මාර්ග ක්‍රමයට හෝ හිනවන ක්ෂය ක්‍රමයට අනුව යන්ත්‍රයේ ක්ෂය වාරකයේ හඳුනාගත්තාම ඒ ක්ෂය වියදම කියන එක නිපදවන ඒකක සංඛ්‍යාව අනුව වෙනස් වන්නේ නැහැ. මොකද ක්ෂය වීම තීරණය කරන අපිට නිපදවන ඒකක සංඛ්‍යාව පදනම් කරගත්තේ නැහැනේ. අපි ගත්තේ පිරිවැය සුම්බුන්නගේ ජීවිත කාලය සලකලානේ අපි ක්ෂය ක්‍රම වාරකයේ තෝරගත්තේ නේද? ක්ෂය ක්‍රමයත් එක්ක. ඒතර එතෙන්දී යන්ත්‍රවල ක්ෂය වීම අපි නිෂ්පාදනය කරන ඒකක සංඛ්‍යාව වැඩි අඩු වීම මත වෙනස් නොවන පිරිවැයක්සේ අපි හඳුනාගන්නේ. ඒ වගේම සුපරීක්ෂකවරයාට ගෙවන වැටු, කළමනාකරුවන්ට ගෙවන වැටු. දැන් නිෂ්පාදන ඍජුවම සම්බන්ධ වන සේවකෙන්න ගෙවන වැටු ඍජු වේතනනේ. ඒවා වෙනස් වෙනවා. ඒක හරි. නිෂ්පාදන කළමනාකරුගේ වැටුප, සුපරීක්ෂකවරුගේ වැටුප මාසික වැටුපක් ඒගොල්ලන්ට දෙන්නේ. ඒක නිෂ්පාදන ප්‍රමාණය වැඩි වුණා අඩු වුණා කියලා වැටුප වෙනස් වෙන්නේ නැහැ. ඒවා අපි කියන්නේ ස්ථාවර නිෂ්පාදන පොදුකාර්ය පිරිවැයනේ. ප්‍රාක්ෂණ වියදම. ස්ථාවර නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය. පැහැදිලිද? හොඳයි. ඊළඟට තියෙනවා දෙවෙනි වර්ගය තමයි විචල්්‍ය නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය. විචල්්‍ය නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය කියලා කියන්නේ අර අනිත් එක. නිෂ්පාදනය කරන ඒකක සංඛ්‍යාව අනුව වැඩි අඩු වන පිරිවැය. කියන්නේ ඍජුවම හඳුනාගත් නිෂ්පාදිත සමග ඍජුවම හඳුනාගත නොහැකි වුණත් නිෂ්පාදනය කරන ඒකක සංඛ්‍යාව වැඩිවීම අඩුවීම අනුව එම පිරිවැයද වෙනස් වන්නේ නම් ඒවට අපි කියනවා විචල්්‍ය නිෂ්පාදන පොදුකාර්ය වියදම් කියලා. දැන් අපිට උදාහරණ වශයෙන් සලකන්න පුළුවන් වක්‍ර අමුද්‍රව්‍ය. නිෂ්පාදනය සඳහා භාවිතා කරන වක්‍ර අමුද්‍රව්‍ය. ඒවා නිෂ්පාදනය අපි උදාහරණ වශයෙන් කිව්වොත් අපි සලකන්නේ දැන් නූල් වියදම අපි සලකන්නේ නිෂ්පාදනය සඳහා වක්‍ර පිරිවැයක් වශයෙන් වක්‍ර අමුද්‍රව්‍ය. හැබැයි නිෂ්පදවන ඒකක සංඛ්‍යාව වැඩි වෙනකොට නූල් ප්‍රමාණය වැඩි වෙනවා. නිපදවන ඒකක සංඛ්‍යාව අඩු වෙනකොට නූල් ප්‍රමාණය අඩු වෙනවා. දැන් කම්ස 10ක් නිපදවීමට යන නූල් ප්‍රමාණයයි කම්ස 5000ක් නිපදවීමට යන නූල් ප්‍රමාණය වෙනස්නේ. તો නිෂ්පාදන ඒකක සංඛ්‍යාව වැඩි වෙනකොට වැඩි අඩු වෙනකොට අඩුයි. ඒක වක්‍ර වියදමක්. හැබැයි විචල්‍යයි නේද? වෙනස් වෙනවා ඒකක සංඛ්‍යාව අනුව. ඒක අපි කියනවා විචල්්‍ය නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය. ඒ වගේම මේ වගේ වියදමුත් දැන් විදුලිය කියන එක අපිට තර්ක කරන්න පුළුවන් ස්ථාර හා විචල්්‍ය දෙකටම. සාමාන්‍යයෙන් බොහෝ විට විදුලිය අපි සලකන්නේ විචල්්‍ය පොදුකාර්ය පිරිවැයක් වශයෙන්. හේතුව නිෂ්පාදනය වැඩි වෙනවා කියන්නේ විදුලිය පාවිච්චි කරන ප්‍රමාණය වැඩි වෙනවා නේද? එතන විදුලි වියදම වැඩි වෙනවා. නිෂ්පාදනය අඩු වෙනකොට තරමක් අඩු වෙනවා. ඒ විදුලිය විශේෂයෙන් සඳහන් වෙන්නේ නැත්නම් විචල්්‍ය පොදුකාර්ය පිරිවැයක්. ඉන්ධන යන්ත්‍ර සඳහා පියදුන ඉන්ධනත් නිෂ්පාදනය වැඩි නම් වැඩි අඩු නම් අඩුයි. එහෙනම් ඒකත් විචල්්‍ය පොදුකාර්ය පිරිවැයක්. තේරුණාද? ඒතර මේ තියෙන්නේ නිෂ්පාදිත ඒකක සමග පැහැදිලිව හඳුනාගත නොහැකි වුවත් නිෂ්පාදනය කර ඒකක සංඛ්‍යාව වෙනස් වීමත් සමග වෙනස් වන පිරිවැය අපි කියනවා වෙනස් වන වක්‍ර වියදම් විචල්්‍ය නිෂ්පාදන පොදුකාර්ය වියදම්. උදාහරණ වශයෙන් අපි දක්වන වක්‍ර ද්‍රව්‍ය විදුලිය ඉන්ධන වගේ වියදම්. දැන් මෙතනදී ළමයි මේ නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය පරිවර්තන පිරිවැය ගණනය කිරීමේදී නිෂ්පාදන පොදුකාර්ය වියදම් අපිට දී තිබෙනවා නම් වර්ග කරලා ස්ථාවර පොදුකාර්ය වියදම් සහ විචල්්‍ය පොදුකාර්ය වියදම් ලෙස වර්ගීකරණය කරලා තිබෙනවා නම් ඒකට හේතුවක් තිබෙනවා. දැන් අපි පරිවර්තන පිරිවැය කියලා අපි ගන්නවා කියලා කිව්වේ අමුද්‍රව්‍ය නිමි භාණ්ඩ බවට වෙනස් කිරීම සඳහා දරූ පිරිවැයනේ. එතින්දී ඍජු වියදම් ඒකක සංඛ්‍යාව අනුව හඳුනා ගන්න පුළුවන්. ඒකකයකට ගිය ඍජු පිරිවැය හඳුනා ගන්න පුළුවන්. ඒකකයක ඍජු වැටුප සම පිරිවැය ඒකකයක ඍජු පුරස්කාර පිරිවැය හඳුනා ගන්න පුළුවන්. මෙතෙන්දී පොදුකාර්ය වියදම් ඒකකයකට ගිය ඒකකයකට වැය ප්‍රමාණය හඳුනා ගැනීම සඳහා මේ පොදුකාර්ය පිරිවැය තුළ ස්ථාවර හා විචල්්‍ය කොටස් දෙක වෙන් කරලා තිබෙන අවස්ථාවක එක ඒකකයක් සඳහා වැය වෙච්ච පොදුකාර්ය පිරිවැය හඳුනා ගැනීම සඳහා පදනම් දෙකක් තියෙනවා. අන්න ඒක මම කියන්න උත්සාහ කරන්නේ. මෙතනදී නිෂ්පාදන පොදුකාර්ය වියදම ස්ථාවර නම් ස්ථාවර නිෂ්පාදන පොදුකාර්ය වියදම් නම් තිබෙන්නේ දැන් අපි සාමාන්‍යයෙන් අපි කියනෝනේ ඒකකයක පිරිවැය ගන්න මොකද කරන්නේ සමස්ත පිරිවැය ඒකක සංඛ්‍යාවෙන් බෙදනවනේ නේද? අපි දැන් නිෂ්පාදන කිරීම තුලින් උනත් සොයාගත්තු නිෂ්පාදන පිරිවැය ඒකකයක නිෂ්පාදන පිරිවැය හොයාගන්න අවශ්‍ය වුණා මොකද අපි කරන්නේ? මුළු නිෂ්පාදන පිරිවැය නිෂ්පාදන කළ ඒකක සංඛ්‍යාවෙන් බෙදුවම ඉන්නේ මොකද්ද? ඒකකයක නිෂ්පාදන පිරිවැය.
ඒ වගේ ඕනෑම තත්වයක ඒකනේ වෙන්නේ ඒකක සංඛ්‍යාවෙන් බෙදුවාම වෙනවා ඒකක එක පිරිවැය නේද? එතකොට දැන් මේ පරිවර්තන පිරිවැය ගණනය කිරීමේදී අපිට වැදගත් වෙනවා එක ඒකකයක් සඳහා වැය වූ පිරිවැය. එතනදී ඒක දැන් ඍජු පිරිවැය සම්බන්ධයෙන් නම් අපිට ඒක පැහැදිලිව හඳුනා ගන්න පුළුවන්. තවත් කිව්වොත් විචල්්‍ය පිරිවැය සම්බන්ධයෙන් නම් ඒක පැහැදිලිව හඳුනා ගන්න පුළුවන්. ඒ දරුවෝ පිරිවැය ඒකක සංඛ්‍යාවෙන් බෙදුවාම ඒක තමයි ඒකකයක් වෙනින් දරුවෝ පිරිවැය. පොදුකාර පිරිවැය සම්බන්ධයෙන් පදනම් දෙකක් තිබෙනවා. ඒකක පිරිවැය සෙවීම සඳහා. ස්ථාවර පොදුකාර පිරිවැය වෙන් කර හඳුන්වලා දී තිබෙනවා නම් ස්ථාවර පොදුකාර පිරිවැය නිෂ්පාදන කටයුතු වලින් වැය වෙන ස්ථාවර පොදුකාර පිරිවැය වෙන් කර හඳුනා දී තිබෙනවා නම් එතනදී ඒකකයක නිෂ්පාදන පිරිවැය හොයාගන්න පදනම් කරගන්නේ නැත්නම් ස්ථාවර පොදුකාර පිරිවැය බෙදන්නේ ආයතනයේ නිෂ්පාදන ධාරිතාවය මත සාමාන්‍ය නිෂ්පාදන ධාරිතාවය මත පදනම් වූ ඒකක සංඛ්‍යාව අනුව. ඒ කියන්නේ ආයතනයේ සාමාන්‍යයෙන් නිෂ්පාදනය කරන ඒකක සංඛ්‍යාව. ඒ මාසය තුල එතන වර්ෂය තුල සාමාන්‍යයෙන් නිපදවන ඒකක සංඛ්‍යාව පදනම් කරගෙන තමයි ඒකක නිෂ්පාදන පොදුකාර පිරිවැය හොයන්නේ ස්ථාවර පොදුකාර පිරිවැය. ඒ වගේම විචල්්‍ය පොදුකාර පිරිවැය සෙවීමේදී ඒකක විචල්්‍ය පොදුකාර පිරිවැය සෙවීම සඳහා පදනම් කරගන්නේ සත්‍ය නිෂ්පාදන ඒකක සංඛ්‍යාව. අපිට මම කියන්නේ පැහැදිලි වුණාද? දැන් අපිට පරිවර්තන පිරිවැය සෙවීම සඳහා අපිට ඒකක පිරිවැය සොයා ගන්න වෙනවා. අපි මේ පසුව මේ ගණන් හදනකොට පොඩ්ඩක් පැහැදිලි වෙවි. ඒකක පිරිවැය හොයනකොට ඍජු පිරිවැය සම්බන්ධයෙන් ගැටලුවක් ඇති වෙන්නෙම නැහැ. මොකද ඒ ඍජු පිරිවැය කියන විචල්්‍ය පිරිවැයක් නේ ඒකක සංඛ්‍යාව වෙනස් වෙනවනේ. ඒ පිරිවැය සත්‍ය නිෂ්පාදන සංඛ්‍යාවෙන් බෙදුවාම ඒකක පිරිවැය එනවා. නිෂ්පාදන පොදුකාර පිරිවැයදී ඔය ක්‍රමේ හරියන විචල්්‍ය පොදුකාර පිරිවැයට. විචල්්‍ය පොදුකාර වියදම් සම්බන්ධයෙන් ඒ විචල්්‍ය පොදුකාර වියදම් වල එකතුව ඒක නිෂ්පාදනය කළ ඒකක සංඛ්‍යාවෙන් බෙදුවාම එන උත්තරේ ඒකක විචල්්‍ය පොදුකාර පිරිවැය. නමුත් ස්ථාවර නිෂ්පාදන පොදුකාර වියදම් සඳහා වඩා යෝග්‍ය පදනම සාමාන්‍ය නිෂ්පාදන ධාරිතාව ඒකක සංඛ්‍යාවෙන් බෙදීම. සාමාන්‍ය නිෂ්පාදන ධාරිතාව නොහොත් සාමාන්‍ය නිෂ්පාදන ඒකක සංඛ්‍යාවෙන් බෙදීම. ඒ කියන්නේ ආයතනයේ අයවැයගත කර තිබෙන ඇස්තමේන්තු කර තිබෙන ඒකක සංඛ්‍යාව. මේ වර්ෂයක් තුළ මේ කාලය තුළ මෙච්චර මේ යන්ත්‍රයේ මෙපොන් ප්‍රමාණයක් නිෂ්පාදනය කරන්න පුළුවන්. මේ කාලච්ඡේදය තුළ අයවැයගත නැත්නම් සාමාන්‍ය ධාරිතාවය මේකයි කියන්නේ. එම ඒකක සංඛ්‍යාවෙන් බෙදීම තමයි වඩාත්ම උචිත. එමතරතුරු දී නැත්නම් අර විදිහටම සත්‍ය ඒකක සංඛ්‍යාව පදනම් කරන් බෙදන්නට පුළුවන්. නමුත් යම්කිසි අභ්‍යාසයක ස්ථාවර නිෂ්පාදන පොදුකාර පිරිවැය විචල්්‍ය පොදුකාර පිරිවැය වෙන් කරලා කියලා දෙනවා. වගේම සාමාන්‍ය නිෂ්පාදන ඒකක සංඛ්‍යාව සහ සත්‍ය නිෂ්පාදන ඒකක සංඛ්‍යාව වෙන් කර දී තිබෙන අවස්ථාවක අපි වග බලා ගන්නට ඕනි ස්ථාවර නිෂ්පාදන පොදුකාර පිරිවැය වලදී ඒකක පිරිවැය හොයනකොට නිෂ්පාදන ධාරිතාව මත ඒකක සංඛ්‍යාවෙන් බෙදන්නත් විචල්්‍ය පිරිවැය සෙවීමේදී ඒකක සත්‍ය ඒකක සංඛ්‍යාවෙන් බෙදන්නත් වග බලා ගන්නට ඕනි. මෙතන බලන්න ස්ථාවර නිෂ්පාදන පොදුකාර වියදම් නිෂ්පාදන ඒකක අතර බෙද හැරීමේදී සාමාන්‍ය නිෂ්පාදන ධාරිතාව නොහොත් සාමාන්‍ය නිෂ්පාදන ඒකක සංඛ්‍යාව පදනම් කරගත යුතුයි. විචල්්‍ය නිෂ්පාදන පොදුකාර වියදම් නිෂ්පාදන ඒකක අතර බෙද හැරීමේදී නිෂ්පාදනය කරන ලද සත්‍ය ඒකක සංඛ්‍යාව පදනම් කරගත යුතුයි. ඒතර මෙහෙම වෙන් කරලා දී නැති අවස්ථාවක අභ්‍යාසයේ තොරතුරු දීලා නැත්නම් සම්පූර්ණ ඒකක සංඛ්‍යාවෙන් බෙදන්න පුළුවන්. නමුත් මෙහෙම බෙදා වෙන් කර තිබුණම වඩා සුදුසු පදනම තෝරගන්න එපා. එතින්දී ස්ථාවර විචල්්‍ය වශයෙන් වෙන් කරලා තිබෙනවා නම් සාමාන්‍ය නිෂ්පාදන ඒකක සංඛ්‍යාවයි සත්‍ය නිෂ්පාදන ඒකක සංඛ්‍යාව දෙකම දී තිබෙනවා නම් ස්ථාවර නිෂ්පාදන පොදුකාර වියදම් සඳහා ඒකක පොදුකාර පිරිවැය හොයාගන්න සාමාන්‍ය නිෂ්පාදන ඒකක සංඛ්‍යාව නොහොත් සාමාන්‍ය නිෂ්පාදන ධාරිතාව සැලකිලිට ගත යුතුයි. අපි අභ්‍යාසවලදී කරමු මේක. පැහැදිලිද? හොඳයි. අපි මේ කතා කරමින් ආවේ තොග පිරිවැය තුළ අන්තර්ගත පිරිවැය අංග පිළිබඳව. අපි මුලින්ම කතා කළා මොකද්ද? ගැනුම් පිරිවැය. දැන් දෙවෙනුව අපි කතා කළා මොකද්ද? පරිවර්තන පිරිවැය. මම ඔබෙන් අහුවොත් මෙහෙම ප්‍රශ්නයක්. පරිවර්තන පිරිවැයට ඇතුළත් වන පිරිවැය කරුණු දක්වන්න. උත්තරේ ඍජු සම පිරිවැය, ඍජු වෙනත් වියදම්, ස්ථාවර නිෂ්පාදන පොදුකාර පිරිවැය, විචල්්‍ය නිෂ්පාදන පොදුකාර පිරිවැය. දෙකම එකට කොලකුවොත් නිෂ්පාදන පොදුකාර පිරිවැය. පැහැදිලිද? හොඳයි. ඊට පස්සේ අපි බලනවා අනිකුත් පිරිවැය පිළිබඳව. මේ අනිකුත් පිරිවැය කියන කරුණ හැම තොගයක් සම්බන්ධයෙන්ම අදාළ නොවන්නට පුළුවන්.
නමුත් ඇතැම් විට සමහරක් තොග සම්බන්ධයෙන් ඇතුළත් වෙන ප්‍රතිමක විශේෂ පිරිවැය අයිතමයක්. මේකෙන් අදහස් කරන්නේ ව්‍යාපාරය තුළ යම් දවස් දිනක පවතින තොගය එම තත්ත්වයට ස්ථානට ගෙනීම සඳහා යම් විශේෂ වියදමක් දරලා තිබෙනවා නම් ඒ කියන්නේ අර ගැනුම් පිරිවැයටත් අයිති නොවු පරිවර්තන පිරිවැයටත් අයිති නොවු වෙනත් විශේෂ වියදමක් මේ තොගේ වෙනුවෙන් දරලා තිබෙනවා නම් අන්න ඒ පිරිවැය අපි කියනවා අනිකුත් පිරිවැය කියලා. මේ බලන්න අනිකුත් පිරිවැය තීරණයකදී එම පිරිවැය තොගය වර්තමාන තත්ත්වයට ස්ථානට ගෙනීම දක්වා අදාළ ප්‍රමාණයට පමණක් ඇතුළත් කර ගන්නට ඕනි. විශේෂිත ඇනුමක් සඳහා වන මෝස්තර නිර්මාණය කිරීමේ ගාස්තු අනිකුත් පිරිවැය සඳහා උදාහරණයක් වශයෙන් දැක්විය හැකියි. ඒ කියන්නේ දැන් තොග පිරිවැයට අන්තර්ගත වෙනවම අනිවාර්යෙන් ගැනුම් පිරිවැය නිෂ්පාදන ආයතනයක නම් පරිවර්තන පිරිවැයත් ඇතුළත් වෙන්න පුළුවන්. ඒ දෙකටම ඇතුළත් නොවු ඒ දෙකේ අපි හඳුනාගත්තු පිරිවැය අයිතමයන්ට ඇතුළත් නොවන තවත් විශේෂ වියදමක් මේ අපි ළඟ තියෙන තොගේ වෙනුවෙන් දරලා තිබෙනවා නම් අන්න ඒක අපි කියනවා අනිකුත් පිරිවැය කියලා. විශේෂ නිර්මාණ මෝස්තර නිර්මාණයක් සඳහා වෙනුවෙන් කළ ගෙවීමක්. අපි කියනවා අපි ළඟ තියෙන තොගේ විශේෂ ඇනුමක් සඳහා සකස් කරපු පිරිවැය තොගයක්. ඒ ඇනුම බාර දුන් කෙනාගේ ගනුදෙනුකරුවගේ අවශ්‍යතාවය මත මේ තොගයට විශේෂ වෙනස් කිරීමක් අපි කරලා තියෙනවා. විශේෂ දෙයක් එකතු කරලා තියෙනවා. අන්න ඒ වෙනුවෙන් දරුවු පිරිවැය අන්න අනිකුත් පිරිවැය. හැම තොගයකම මේක අදාළ නොවෙන්න පුළුවන්. නමුත් යම් තොගයක් වෙනින් එහෙම විශේෂ වේදමක් දරලා තිබෙනවා නම් ඒකත් තොගේ පිරිවැය කොටසක් නේ. ඒක ගැනුම් පිරිවැය අයිතමකටත් අයිති නැත්නම් පරිවර්තන පිරිවැය අයිතමකටත් අයිති නැත්නම් ඒක ඇතුළත් වෙන්නේ නැහැ. ඒක ඇතුළත් වෙන්නේ මොකක් කියලා දෙනවා? අනිකුත් පිරිවැය කියලා. පැහැදිලිද? හැම තොගයක් සම්බන්ධයෙන්ම අදාළ නොවන්නට පුළුවන්. හොඳයි. දැන් එhmenan තොග පිරිවැය කියලා කියන්නේ ගැනුම් පිරිවැය, පරිවර්තන පිරිවැය, අනිකුත් පිරිවැය එකතුව. ඕනම ව්‍යාපාරික ගැනුම් පිරිවැය කියන එක ඇතුළත තියෙනවා ඕනම තොගයක. පරිවර්තන පිරිවැය සමහරක් තොගවල තිබෙනවා. අනිකුත් පිරිවැය විශේෂ තොගවල තිබෙනවා. පැහැදිලිද? හොඳයි. ඔය තොග පිරිවැය. අපි ඊළඟට හඳුනාගමු තොග නොවන පිරිවැය ගැන. මේකත් වැදගත්. ඒ කියන්නේ ගිණුම් කරන්නේදී තොග පිරිවැය වගේම තොග නොවන පිරිවැය. ඒ කියන්නේ තොග පිරිවැයට ඇතුළත් නොවන පිරිවැයන් තියෙනවා. තොග පිරිවැයසේ හඳුනාගත නොහැකි පිරිවැයනුත් තියෙනවා. ඒවා අපි කියනවා තොග නොවන පිරිවැය කියලා. තොග පිරිවැයට ඇතුළත් කළ නොහැකි ඒත් පිරිවැයන් තමයි ඒවා අපි කියනවා තොග නොවන පිරිවැය කියලා. ප්‍රමිතියම සඳහන් කර තිබෙනවා. තොග නොවන පිරිවැය වශයෙන් ඇතුළත් වන අයිතමයන්. මෙන්න මෙකී පිරිවැයන් අපි සලකන්නේ තොග නොවන පිරිවැය වශයෙන්. එක අසාමාන්‍ය ලෙස ද්‍රව්‍ය ශ්‍රමයේ පොදුකාරය අපතේ යාම් සම්බන්ධයෙන් බැඳුණු පිරිවැය. අසාමාන්‍ය අපතයන්. ඒ ව්‍යාපාරික අසාමාන්‍ය අයුරින් තොග විනාශ වෙලා නම් තොග සම්බන්ධයෙන් ද්‍රව්‍ය ශ්‍රමය ආදී අපතේ ගිහින් තිබුණා ඒ වෙනුවෙන් බැඳුණු පිරිවැය අපි තොග පිරිවැයට ඇතුළත් කරන්නේ නැහැ. දෙක ගබඩා පිරිවැය. ගබඩා සම්බන්ධයෙන් තරන ලද පිරිවැය අපි තොග පිරිවැය කොටසක් වශයෙන් ඇතුළත් කරන්නේ නැහැ. තොගේ වර්තමාන ස්ථාන හා තත්ත්වයට ගෙනීමට අදාළ නොවන අනිකුත් පරිපාලන පිරිවැය. පරිපාලන කටයුතු වලින් දරලා තියෙන පිරිවැය අපි සලකන්නේ නැහැ තොග පිරිවැය කොටසක් වශයෙන්. විකුණුම් හා බෙදහැරීමේ වියදම්, භාණ්ඩ විකිණීම වෙනුවෙන් දරුවු වියදම්, බෙදහැරීම් කටයුතු වලින් දරුවු වියදම් අපි සලකන්නේ නැහැ තොග පිරිවැය කොටසක් වශයෙන්. කොටින්ම කිව්වොත් ළමයි ආදායම් ප්‍රකාශනයක අපි ඇතුළත් කරන පිරිවැය තියෙනවා අපි කියන කාලච්ඡේද පිරිවැය කියලා. අර බෙදහැරීම් පිරිවැය, පරිපාලන පිරිවැය, මූල්‍ය පිරිවැය, වෙනත් පිරිවැය කියලා සලකන්නේ. ඒ කිසිවක් තොග පිරිවැයට ඇතුළත් කරන්නේ නැහැ. එහෙම මත තියාගත්තත් කමක් නැහැ. පිරිවැය වුණාට සමාජ තොග සම්බන්ධ සම්බන්ධකමක් තිබුණා වුණාට තොග පිරිවැයන් වශයෙන් සලකන්නේ නැහැ. තොග පිරිවැයන්සේ අනිවාර්යයෙන්ම සලකන්නේ ගැනුම් පිරිවැයට ඇතුළත් වුණ අයිතිමයන් සම්බන්ධයෙන් වූ පිරිවැයක්, පරිවර්තන පිරිවැයට ලෙස හඳුනාගත හැකි පිරිවැයක්, හෝ අනිකුත් පිරිවැයක් වශයෙන් හඳුනාගත හැකි පිරිවැයක් පමණයි තොග පිරිවැයට ඇතුළත් කිරීම වන්නේ. තොග ගෙන යාමේ කුලි, තොග ගනුදෙනු කරවන බාර දීම සඳහා දරුවු පිරිවැයන්, තොග ගබඩා කර තැබීමේ පිරිවැයන් අපි තොග පිරිවැය කොටසක් වශයෙන් සලකන්නේ නැහැ. ඒවා තොග නොවන පිරිවැය කියලා අපි හඳුනාගන්නේ. පැහැදිලිද? හොඳයි. ඊළඟට ඔබ මේ වන විටත් දන්නවා තොග මිනුම්කරණය කිරීමේදී අපි තොග සම්බන්ධයෙන් වැදගත් වටිනාකම් දෙකක් අපි සැලකිලිට ගන්නවා. එකක් තමයි තොග පිරිවැය, අනික තොගේ සුද්ධ උපලබ්ධ අගය. අපි පහුගිය මූල්‍ය ප්‍රකාශන පිළිල කරන අවස්ථාවල කේවල ස්වාමී ව්‍යාපාරවල ඒ වගේම හවුල් ව්‍යාපාරවල මූල්‍ය ප්‍රකාශන පිළිල කිරීමේදී මේ සුද්ධ උපලබ්ධ අගය කියන වචනේ අපි අහුණා අපිට නේද? තොගේ සුද්ධ උපලබ්ධ අගය, තොගේ සුද්ධ උපලබ්ධ අගය දක්වා ලියා හැරීම ආදී වශයෙන්. එතකොට තොග සම්බන්ධයෙන් තොග පිරිවැය වාගේම වැදගත් වුණ ඊළඟ සාධකය තමයි තොග සුද්ධ උපලබ්ධ අගය.
මොකද්ද මේ තොග සුද්ධ උපලබ්ධ අගය කියලා කියන්නේ? කොහොමද ඒක ගණනය කිරීම කරන්නේ? මොනවද ඊට පදනම් වෙන්නේ? නමයි තොග සුද්ධ උපලබ්ධ අගය කියලා කියන්නේ යම් දිනක ගබඩාවක යම් දිනක ව්‍යාපාර ස්ථානයක තිබෙන තොගයක්. ඒ අමුද්‍රව්‍ය වෙන්න පුළුවන්, නොනිම වෙන්න පුළුවන්, නිමි වෙන්න පුළුවන්. මම නැවතත් කියනවා මේ තොග ප්‍රමිතිය නිර්දේශ බලපාන්නේ අමුද්‍රව්‍ය, නොනිමි ද්‍රව්‍ය සහ නිමි ද්‍රව්‍ය සම්බන්ධයෙන් පමණමයි. උතර මේ පවතින තොගයක් එදින, ඒ කියන්නේ තොග අගය කරන අවස්ථාවේදී, නැත්නම් ගිණුම් කාලච්ඡේදයේ අවසාන අවස්ථාවේදී එදින වෙළඳපොලේ අලෙවි කළා නම් ලබාගත හැකිව තිබූ සුද්ධ ආදායම අපි කියනවා තොගේ සුද්ධ උපලබ්ධ අගය. සුද්ධ කියන වචනේ ආවොත් යමක අඩු කරලා තියෙනවා කියන එක. සුද්ධ ලාභය, ආදායම ඍණ වියදම. සුද්ධ වත්කම් ඍණ වගකීම්. නේද? සුද්ධ අගය, පිරිවැරෙන සමුචිතශය. සුද්ධ කියලා කිව්වම යමක අඩු කරලා තිබෙනවා. මම කියන්න මොකද අඩු කරන්න කියලා දෙවනුව. උතර මේ සුද්ධ උපලබ්ධි කියන්නේ විකිණීම තුලින් ලබාගත හැකි සුද්ධ ආදායම. හැබැයි මත දැන් මේ විකුණලා නැහැ තවම. මේ තොගය ගබඩාවේ ගිණුම් කාලච්ඡේදයේ අවසානයේ පවතින මේ තොගය එදින වෙළඳපොළ තුල අලෙවි කිරීම තුලින් ලබාගත හැකියයි අස්තමේන්තු කරන මේ ඔක්කොම අස්තමේන්තු සුද්ධ උපලබ්ධාගේ සඳහා පදනම් වෙන්නේ අස්තමේන්තු. හොඳ උදාහරණයක් ගිණුම් කට අස්තමේන්තු වලට නිදසුණක්. සුද්ධ උපලබ්ධාගේ සඳහා පදනම් කරගන්නා වටිනාකම් සියල්ල අස්තමේන්තු. උතර මෙතෙන්දී මේ සඳහා අපි අගයන් තුනක් අස්තමේන්තු කරනවා. එකක් තමයි මේ තොගේ අස්තමේන්තු කරන විකුණුම් මිල. අපි ළඟ මේ තියෙන තොගය විකිණිය හැකි මිල කීයද? වෙළඳපොලේ මේක විකිණීම සිදු කළා නම් විකිණිය හැකි මිල කීයද? අපි විශ්වසනීය ලෙස සාධාරණ අගයකට ඒක අස්තමේන්තු කරන්න ඕනේ. බොහොම විශ්වාසදායක තොරතුරු මත ඒක අස්තමේන්තු කිරීමක් කරනවා. ගිණුම් අස්තමේන්තු ගන්නට ඕන බොහොම සාධාරණ ලෙසනේ. නේද? බොහොම සාධාරණ අගයකට පදනම් සාධාරණ ලෙස තමයි අගය කිරීම කරන්න ඕනේ. තොගේ අස්තමේන්තු කළ විකුණුම් මිල බලන්න ඕනේ. ඒ වෙනුවෙන් ඒ වගේම තව අස්තමේන්තුවක් සිදු කරන මේ අස්තමේන්තු දෙකක් තව එනවා. එකක් තමයි මේ තොගය විකිණීමට පෙර තවදුරටත් සම්පූර්ණ කිරීම සඳහා දැරීමට සිදුවන පිළිවෙල. මේ තොගය තවදුරටත් සම්පූර්ණ කිරීමක් අපිට කළ යුතු නම් විකුණන්න පෙර ඒ වෙනුවෙන් දැරීමට සිදුවන පිළිවෙල. ඒකත් අපි සලකන්නේ අස්තමේන්තුවක්. ඒ වගේම තොගේ විකිණීම සඳහා විකිණීම කටයුතු වෙනුවෙන්ම දැරීමට සිදුවන වියදම්. උතර තොගේ සුද්ධ උපලබ්ධ අගය කියලා කියන්නේ තොගේ අස්තමේන්තු කරන ලද විකුණුම් මිලෙන් එම තොගේ සඳහා තවදුරටත් දැරිය යුතුයි අස්තමේන්තු කරන ලද වියදම් හා එම තොගේ විකිණීම වෙනුවෙන් දැරීමට සිදුවන වියදම් කියන කරුණු දෙක අඩු කිරීමෙන් පසුව ලැබෙන අගය අපි කියනවා තොගේ සුද්ධ උපලබ්ධ අගය කියලා. මේ බලන්න මම ඉස්සරහ මේ සමීකරණය පෙන්නනම් තොගේ සුද්ධ උපලබ්ධ අගය ගන්නේ අස්තමේන්තුගත විකුණුම් වටිනාකම. අපි ළඟ තියෙන තොගේ අස්තමේන්තු කළ විකුණුම් වටිනාකම. ඍණ මෙන්න මේ කරුණු දෙකේ එකතුව. සමහරක් විට මේ කරුණු දෙකම එකතු කරගෙන වෙන්න පුළුවන්. දෙකෙන් එකක් වෙන්නත් පුළුවන්. අස්තමේන්තු කිරීමෙන් අස්තමේන්තුගත නිම කිරීමේ වියදම්. ඒ කියන්නේ තොගේ විකිණීමට පෙර තවදුරටත් යම්කිසි වෙනස් කිරීමක් කරන්න තියෙනවා. නිම කිරීම සම්පූර්ණ කිරීමක් කරන්න තිබුණා නම් ඒ වෙනුවෙන් දරන්න සිදුවන වියදම ධන අස්තමේන්තුගත විකුණුම් වියදම්. මේ තොගේ එම මිලට විකිණීම වෙනුවෙන් අපිට දරන්න සිදුවන වියදම්. සමහර විකුණුම් කොමිස් මුදලක් වෙන්න පුළුවන්, තරව ගාස්තුවක් වෙන්න පුළුවන්, ප්‍රචාරක වියදමක් වෙන්න පුළුවන්, විශේෂ ප්‍රචාරක වියදමක් වෙන්න පුළුවන්. කොහොම නමුත් තොගේ අපි මේ මිලට විකුණනවා නම් ඒ වෙනුවෙන් දැරීමට සිදුවන වියදම්. විකුණුම් වියදම් වගේම ඒ තොගේ නිම කිරීමක් අවශ්‍ය නම් ඒ සඳහා දැරීමට සිදුවන වියදම්. අඩු ඒ කියන දෙකම අඩු කළාම ලැබෙන අගය තමයි අපි කියන්නේ මොකද්ද? සුද්ධ උපලබ්ධි අගය. මේ බලන්න. තොගේ සුද්ධ උපලබ්ධි අගය යනු සාමාන්‍ය මෙහෙයුම් ක්‍රියාවලිය තුළ අලෙවි කිරීමෙන් ලබාගත හැකි අපේක්ෂිත විකුණුම් මිලෙන් තොගේ අලෙවි කිරීමේදී තවදුරටත් සකස් කිරීම කළ යුතු නම් ඒ සඳහා වැය වනු ඇතැයි අපේක්ෂා කරන වියදම් සහ අස්තමේන්තුගත විකුණුම් වියදම් අඩු කළ පසු ලැබෙන අගය අපි කියනවා මොකද්ද? සුද්ධ උපලබ්ධි අගය. ඒතර මේක අමුද්‍රව්‍ය තොගේ සම්බන්ධයෙන් වෙන්න පුළුවන්, නොනිමි ද්‍රව්‍ය තොගේ සම්බන්ධයෙන් වෙන්න පුළුවන්, නිමි ද්‍රව්‍ය තොගේ සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. ඔය මේ අස්තමේන්තුගත නිම කිරීමේ වියදම් බොහෝ විට සම්බන්ධ වෙන්නේ නොනිමි තත්වයෙන් අලෙවි කිරීමක් කරන්න බලාපොරොත්තු වන අවස්ථාවක. මොකද අමුද්‍රව්‍ය තොග මිලදී ගන්න ගැනුම්කරුවෝ ඉඳී වෙළඳපොලේ නිමි ද්‍රව්‍ය තොග මිලදී ගන්න වෙළඳපොලේ ගැනුම්කරුවෝ ඉන්නවා. නොනිමි භාණ්ඩ මිලදී ගන්න ගැනුම්කරුවෝ අඩුයි නේද? තරමක් අඩුයි. ඒ නිසා අපිට නොනිමි තොගය
නොනිමි තත්වයෙන් නෙමෙයි අපිට සමහරට නිම කිරීමක් සම්පූර්ණයෙන්ම යම් ප්‍රමාණයකට නිම කිරීමක් කරලා විකුණන්න වේවි. අන්න ඒ වෙනුවෙන් දැරීමට සිදු වෙන විදිහ තමයි මේ කියන්නේ. එහෙම කළොත් මෙන්න මේ මිලට විකුණ ගන්න පුළුවන්. එහෙම නිම කිරීම කළොත් අපිට මේ මිලට විකුණ ගන්න පුළුවන්. අන්න ඇස්ත මෙන්දගත විකුණු මිල. හැබැයි ඒ වෙනුවෙන් මෙන්න මෙච්චර නිම කිරීමට තව වියදමක් යනවා. ඒ වගේම විකිණීම සඳහා වියදමක් යනවා. ඒතර මේ නිර්වචන ඉදිරිපත් කරන්නේ එක තොගයක් බලාගෙන නෙමෙයි තොග ඕනම තොගයකට අදාළ වන පරිදි. ඒතර මේ නිර්වචනයේ අමුද්‍රව්‍යයේ නොනිමි නිමි ඕනම තොගයකට පොදුයි. උතර මේ කරුණු තුනම හැම තොගයකටම අදාළ වෙන්නේ නැති වෙන්න පුළුවන්. දැන් නිමි භාණ්ඩ සම්බන්ධයෙන් සමහරට ඇස්තමෙන්තුගත විකුණු වටිනාකමයි විකුණු වියදමේ පමණක් වෙන්න පුළුවන්. නොනිමි සම්බන්ධයෙන් බොහෝ වෙලාවට මේ තුන වෙනවා. පැහැදිලිද? හොඳයි. උතර තොගේ පිරිවැය සුද්ධ උපලබ්ධගේ අනිවාර්යයෙන්ම ගිණුම් කාලච්ඡේදයක් අවසානයේ පවතින ඕනෑම තොගයක ඉදිරිය පවතින තොගයේ පිරිවැයත් ගණනය කිරීම කරන්න ඕනි. ගැනුම් පිරිවැය පරිවර්තන පිරිවැය සානිකුත් පිරිවැය පදනම් කරගෙන ඒ වගේම එම තොගයේ සුද්ධ උපලබ්ධගයත් ගණනය කිරීම කරන්නට ඕනේ. ඊළඟට මේ අගයන් දෙක ගණනය කළයින් පස්සේ ප්‍රමිතියේ පැහැදිලිව තොග මිනුම් කිරීම සම්බන්ධයෙන් නිර්දේශයක් ඉදිරිපත් කරලා තිබෙනවා නේද? මොකක්ද ඒ? ඒ තමයි තොග පිරිවැයයි සුද්ධ උපලබ්ධගය දෙකෙන් අඩු වගේ තමයි සැලකිලිට ගන්න ඕන නේද? අපි මීට කලින් මූලික ප්‍රකාශන පිළිල කිරීමේදීත් අපි ඒ දේ සැලකිලිට ගත්තා. තොග පිරිවැය හඳුනා ගන්නවා මුලින්ම සුද්ධ උපලබ්ධගය ගණනය කරනවා. ඒ දෙකෙන් අඩු වටිනාකමට තමයි හැම වෙලාවෙම මූල්‍ය වාර්තාකරණයේදී තොගේ වටිනාකම ලෙස හඳුනා ගන්නට ඕනි අඩු වටිනාකම. මෙතෙන්දී බොහෝ වෙලාවට තොග පිරිවැයට වඩා සුද්ධ උපලබ්ධගයේ වැඩිවීමක් අපේක්ෂා කළත් ඇතැම් අවස්ථාවලදී ඇතැම් තොග සම්බන්ධයෙන් පිරිවැයට වඩා සුද්ධ උපලබ්ධගය අඩු වෙනවා. බොහෝ විට අපි අපේක්ෂා කරන්නේ පිරිවැයට වඩා සුද්ධ උපලබ්ධගය වැඩි වෙන්න ඕන කියන එක. ඒ කියන්නේ තොග පිරිවැයට වඩා අපි ගත්තු මුලට වඩා වැඩි මිලක් තියෙන බෑ වෙළඳපොලේ. නැත්නම් අපිට පාඩුනේ ගනුදෙනුවෙන්. එසේ වුවත් ඇතැම් අවස්ථාවලදී ඇතැම් තොග සම්බන්ධයෙන් පිරිවැයට සාපේක්ෂව සුද්ධ උපලබ්ධගය අඩු වෙන්න පුළුවන්. අපි බලමු තොග පිරිවැයට වඩා සුද්ධ උපලබ්ධගය අඩු වීමට හේතු මොනවාද? මෙන්න මේ වගේ හේතු නිසා තොග පිරිවැයට වඩා සුද්ධ උපලබ්ධගය අඩු වෙන්නට පුළුවන්. එකක් තමයි තොගේ යල් පැන ගොස් තිබීම. තොගේ යල් පැන නම් කියන්නේ තොගේ කාලය අවසන් වෙලා නම් එහි තොගේ අපිට සාමාන්‍ය මිලට විකුණ ගන්න පුළුවන් කමක් නැහැ. ඒ සුද්ධ උපලබ්ධගය පිරිවැයට වඩා අඩුයි. ඒකනේ හුඟක් කරලා ඔබ දකිනවා වෙළඳසැල් වල තොගේ යල් පැනීමේදී මේ කල් විකුණන දිනේ ආසන්න වන විට ඒ තොග විකුණ ගන්න මිල අඩු කරලා විකුණනවා නේද? සමහරට විශේෂ මිල අඩු කිරීම කර දෙන්නේ 10 20 30 40 සමහර 50ට දෙන අවස්ථාවක් තිබෙනවා. හේතු කල් විකුණනවා විකුණ ගන්න බැරි වෙනවා. හරි. කොහොමද තොගේ යල් පැන තිබීම තොගේ සුද්ධ උපලබ්ධගයේ පිරිවැයට සාපේක්ෂව අඩු වීමට බලපාන එක් ප්‍රධාන හේතුවක්. දෙක තොගේ හානියටපත් වී තිබීම. අපි ළඟ තියෙන තොගේ යම් යම් paludu වීම වගේ වෙලා නම් හානි කරන තත්ත්වයක් ඇති වෙලා නම් අපිට සාමාන්‍ය මිලට විකුණ ගන්න බෑ. ඒ නිසා පිරිවැයට සාපේක්ෂව ඒ සුද්ධ උපලබ්ධ වටිනාකම අඩු වෙලා තියෙනට පුළුවන්. තවත් හේතුවක් තමයි තොගේ ගුණත්වය පහත වැටී තිබීම. අපි ළඟ තියෙන තොගේ ගුණත්වය බාල වෙලා දැන්. එක්ක ඒක නරක වෙලා ඒ වගේ තත්ත්වයක්. නරක වුණාට ආසන්න වෙලා එහෙම තත්ත්වයක් වුණාම තොගය ගුණත්වය පහත වැටලා නම් අපේ තොගේ සාමාන්‍ය මිලට විකිණීමක් කරන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා තොගේ සුද්ධ උපලබ්ධගයේ පිරිවැයට සාපේක්ෂව අඩු වෙලා තියෙන පුළුවන්. තව හේතුවක් තමයි විකුණුම් මිල පහත වැටී තිබීම. වෙළඳපොලේ මේ භාණ්ඩයේ සම්බන්ධයෙන් තියෙන වෙළඳපොළ මිල විකුණුම් මිල පහත වැටිලා. දැන් අපි දන්නවා සුද්ධ උපලබ්ධගයේ ගණනය කිරීමේ සමීකරණයේ එන ප්‍රධානම දෙයක්ම තොගේ ඇස්තමේන්තුගත විකුණුම් මිල. ඉතින් විකුණුම් මිල කියන එක පහත වැටලා නම් අනිවාර්යයෙන් මොකද වෙන්නේ? සුද්ධ උපලබ්ධගයේ අඩු වෙනවා. සමහරක් අවස්ථාවට එහෙම වෙන්න පුළුවන්. සමහරක් භාණ්ඩ සම්බන්ධයෙන් වෙළඳපොළ මිල ඉහළ ගියත් බොහෝ භාණ්ඩ සම්බන්ධයෙන් ඇතැම් භාණ්ඩ සම්බන්ධයෙන් මිල පහළ වෙන අවස්ථාවක් තිබෙනවා. එහෙම අවස්ථාවක එමතොගේ සුද්ධ උපලබ්ධගයේ පිරිවැයට සාපේක්ෂව අඩු වෙනවා. ඒ වගේම ඉල්ලුම අඩුවීම. ඒ භාණ්ඩය සම්බන්ධයෙන් ඉල්ලුම අඩු වෙනකොට ඔබ දන්නවද ඉල්ලුම අඩු වෙනකොට අනිවාර්යෙන් දැන් ඉල්ලුම වැඩි වෙනකොට භාණ්ඩවල මිල ඉහළ යනවා කියලා අපි කියනවා නේද? ඉල්ලුම අඩු වෙනකොට භාණ්ඩයේ මිල අඩු වෙනවා. වෙළඳපොළ මිල පහත වැටීම තවත් හේතුවක් ඒක. ඉල්ලුම අඩු වීම. මෙන්න මෙවැනි කාරණා නිසා තොගේ සුද්ධ උපලබ්ධගයේ පිරිවැයට සාපේක්ෂව අඩු අගයක් ගන්න අවස්ථා තිබෙනවා. ඔබ දන්නවා තොග මිනුම් කරණයේදී එක් පැත්තකින් විචක්ෂණ සංකල්පය ඒ වගේම තව පැත්තකින් ගිණුම් කරන ප්‍රමිතාංක දෙක පැහැදිලිව පෙන්වා දෙනවා මූල්‍ය ප්‍රකාශ පිළිල කිරීමේදී තොගේ සාධාරණ අගයට ඉදිරිපත් කරන්න ඕනේ.
එතින්ද තොගේ සාධාරණ අගය කියලා අදහස් කරන්නේ තොගේ පිරිවැයේ ශුද්ධ උපලබ්ධියගේ දෙකෙන් අඩු වගේ. අපි ළඟ තියෙන තොගේ පිරිවැය රුපියල් ලක්ෂයක් නම් ඒ තොගේ ශුද්ධ උපලබ්ධියගේ 75000 නම් අපි මූල්‍ය ප්‍රකාශ වලට ඉදිරිපත් කරන්න ඕන කීයද? 75000. මොකද විචක්ෂණ සංකල්පයට ඒක අනුකූලයි. ඒ වගේම සාධාරණගේ පොත්වලින් නිරූපණය වෙනවා. ඉතින් ප්‍රමිතාංක දෙකෙත් ඒ බව සඳහන් වෙනවා. අනිත් පැත්තෙන් විචක්ෂණ සංකල්පන ආරක්ෂණ සංකල්පන ඒ බව කියනවා. මෙතෙන්දී තොගය පිරිවැයට වඩා ශුද්ධ උපලබ්ධියගේ අඩු අවස්ථාවකදී එය මෙහෙමයි ගිණුම් ගත කිරීම කරන්නේ. මුලින්ම තොගේ පිරිවැය වාර්තා කරන්න ඕනේ. පිරිවැය හඳුනාගෙන පිරිවැය සුපුරුදු පරිදි වාර්තා කර යුතුයි. තොග ගිණුම හර කරලා වෙළඳ ගිණුම බැර කරන්න ඕනේ. ඇත්තටම වෙළඳ ගිණුමට අනිවාර්යයෙන් යා යුතු වන්නේ තොගේ පිරිවැය. වෙළඳ ගිණුම තුල අන්තර්ගත වෙලා තියෙන කුරුම් පිරිවැය නියෝජනය කරන සියලුම අයිතමෙන් තියෙන පිරිවැයට. ඒ නිසා අවසන් තොගයත් පිරිවැයටම තිබිය යුතුයි. නැත්නම් ඒක දලලාභ අනුපාත ප්‍රතිශත වෙනස් වෙන්නත් පුළුවන්. අනිත් පැත්තෙන් අර විකුරුම් පිරිවැය කියන වචනේ විකෘති වෙනවා එතකොට. විකුණු බඩුවල පිරිවැය කියලා අපි කියන්නේ විකුණු පිරිවැය කියන්නේ විකුණන ලද භාණ්ඩ වල පිරිවැය. එහෙනම් ආරම්භක තොගයේ තියෙන පිරිවැයට ගැනුම් පිරිවැය තියෙන පිරිවැයට අවසන් තොගයක් තියෙන පිරිවැයටමයි. ඉතින් වෙළඳ ගිණුමට අනිවාර්යයෙන් තොගේ පිරිවැය ඇතුළත් කර යුතු නිසා ආදායම් ප්‍රකාශන ඉහළ කොටස වෙළඳ කොටස විකුණු අවසන් තොගේ පිරිවැය ඇතුළත් කර යුතු නිසා අවසන් තොගේ පිරිවැය මුලින්ම හඳුනාගෙන පිරිවැය අවසන් තොග ගිණුම හර වෙළඳ ගිණුම බැර කරනවා. යම් හේකින් තොගේ ශුද්ධ උපලබ්ධි වටිනාකම පිරිවැයට වඩා අඩු වෙලා නම් ඒ වෙනස අපි කියන තොග ලියහැරීම, තොග කපහැරීම. ඒක වියදමක්. කාලච්ඡේදයේ වියදමක්සේ හඳුනාගෙන ඒ ගිණුම් ගත කිරීම කරන්න ඕන. එතින් තොග කපහරන ප්‍රමාණය පිරිවැය ශුද්ධ උපලබ්ධියගේ අතර වෙනස තොග ලියහැරීමක් ලෙස තොග ලියහැරීමේ ගිණුම හර තොග ගිණුම බැර කරන්න ඕනේ. ඔබ දන්නවා ඒක කරලා තියෙනවා මිට කලින්. ඒ තොග ලියහැරීම වියදමක් ලෙස ආදායම් ප්‍රකාශනයේ වෙනත් වියදම් වල අපි ඇතුළත් කරනවා. දැන් තොග ගිණුමට මුලින්ම හර කළා තොගේ පිරිවැය ලියහැරීම බැර කළාම තොග ගිණුමේ නිරන්තරයෙන් ඉතිරි වෙන ශේෂය මොකද්ද? තොගේ අවමාගය. ඒක තමයි මූල තත්ත්ව ප්‍රකාශනයේ ජංග වත්කම් වලට අපි ඇතුළත් කිරීම කරන්නේ. පැහැදිලිද? හොඳයි. බලන්න මේ කියන කාරණා ටික. දැන් තොගේ පිරිවැයට සාපේක්ෂව ශුද්ධ උපලබ්ධියගේ අඩුවීමට බලපෑ හැකි හේතු මම කියවනේ තොගේ අල්පැනීම, තොගේ විනාශ හානි වීම, ගුණත්වයේ පහළට වැටීම, විකුණුම් මිල පහළට වැටීම, ඉල්ලුම අඩුවීම කියලා. මෙවැනි අවස්ථාවකදී ආරක්ෂණ සංකල්පය හෙවත් විචක්ෂණ සංකල්පයට අනුව තොගේ ශුද්ධ උපලබ්ධියගේ දක්වා ලියහැරීම කළ යුතු බව LKS 2 මගින් පෙන්වා දෙනවා. තොග වටිනාකම පිරිවැය හා ශුද්ධ උපලබ්ධියගේ යන දෙකෙන් අඩු වටිනාකම් මත මූල්‍ය ප්‍රකාශන තුල දැක්වීම කළ යුතුයයි සඳහන් කරන්නේ මෙම අවශ්‍යතාවය නිසා. තොගේ ශුද්ධ උපලබ්ධියගේ යනු සැබවින්ම ඇස්තමේන්තු කළ වටිනාකම. පැහැදිලිනේ දැන් අර තොග ශුද්ධ උපලබ්ධි අගය තීරණය කිරීමට භාජනය කරගන්නා කරුණු තුනම ඇස්තමේන්තු කිරීම වලින් ලබා ගන්න දෙයක්. මෙම ඇස්තමේන්තු කිරීම සඳහා එම අවස්ථාව වන විට අදාළ තොගේ සම්බන්ධයෙන් ලබා ගත හැකි සාධාරණ හා විශ්වාසදායක තොරතුරු පදනම් කරගන්න ඕනේ. මේ ඇස්තමේන්තු කිරීමක් නේ ඇස්තමේන්තු කිරීම බොහොම සාධාරණ විශ්වාසදායක තොරතුරු මත සිදු කළ යුතුයි. ඒ කියන්නේ තොගේ විකුණුම් මිල බොහොම ආවට ගියලා නෙමෙයි බොහොම හොඳට සියුම්ම ඇස්තමේන්තු කරලා ගන්න ඕනේ. හොඳට විමසලා විමර්ශනය කරලා මිල හරියට ගන්න විකුණුම් මිල ගන්නට ඕනේ. ඇස්තමේන්තු කරන විකුණුම් මිල. ඒ වගේම තොග නිම කිරීම සඳහා යන වියදම්ද ඇස්තමේන්තුවක්නේ. ඒක හරියට ගණන් බලන්න ඕනේ. විශ්වාසදායක ලෙස සාධාරණ ලෙස තොගේ සඳහා යන වැය වෙන විකුණුම් වියදමුත් එහෙමයි. ඒක හරියට නිසියාකාරව ඇස්තමේන්තු කළ යුතුයි. වාර්තා කරන කාලච්ඡේදයේ අවසාන දිනට පසුව එම තොගේ උපලබ්ධ කළ හැකි වෙතයි අපේක්ෂා කරන වටිනාකම ඇස්තමේන්තු කිරීම තුළ කළ යුතුයි. ඒ වගේම මෙතින් තව දෙයක් ඔබට කියන්න ඕනි. ඇත්තම මේ තොගේ ඇස්තමේන්තු වගේන් ඌවාට ඇතම් වෙලාවට අපි ගිණුම් කාලච්ඡේදයේ අවසානයේ තිබු තොගය එම තොගෙන් එම දිනෙන් පසු දිනක විකිණීම සිදු වෙලා තියෙන පුළුවන්. දැන් අපි අපේ ගිණුම් කාලච්ඡේදයේ 2020 මාර්තු 30ක අවසන් වුණා කියලා. එදා තොගයක් තිබ්බා. අපි තුන් නිම එකක 500ක් තිබ්බා. ඒ තොගේ සම්පූර්ණයෙන්ම හරි කොටසක් හරි මාර්තු 31 ගිණුම් වර්ෂය ඉවර වෙන්නේ අප්‍රේල් මාසේ මුල් සතියේ විකිලා තියෙන්න පුළුවන්. උතන දැන් යම් අවුරුද්දක මාර්තු මේ ගිණුම් කාලච්ඡේදයේ අවසන් වූ දිනක ඒ අවුරුද්ද වෙනුවෙන් මූල්‍ය ප්‍රකාශන පිළිල කිරීම වෙනකොට තව පොඩි කාලයක් ගත වෙනවා. දෙසැම්බර් 31 ගිණුම් වර්ෂය උරුණා කියලා ජනවාරි 1 වෙනිදා මූල්‍ය ප්‍රකාශය දෙන්නේ නැහැ. ඒකට තව මාස කිහිපයක් ගත වෙනවා. එතකොට සමහරවිට ගිණුම් කාලච්ඡේදයේ අවසානයේ තිබු තොගය විකිණීම වෙලා තියෙන්න පුළුවන් ඊළඟ ගිණුම් කාලච්ඡේදය තුලදී.
අපි ගිණුම් කාලච්ඡේද 2020 මාර්තු 30ක ඉවරුණා කියන්නකෝ. 2020 මාර්තු 30ක තොගයක් තුන රුපියල් ලක්ෂයක අගයක් සහිත තොගයක්. තොග එකක 10ක් තිබුණා කියමු. තොග එක 100ක් තිබ්බා. හැබැයි මේ තොග එකක සංඛ්‍යාව 2020 අප්‍රේල් මුල් සතියේ කියන්නේ ඊළඟ ගිණුම් වර්ෂයේ ආරම්භයේදී විකිල්ලා තියෙනවා. අන්න එතෙන්දී දැන් අපි මූල ප්‍රකාශ තාම හදලා නැහැනේ. මූල ප්‍රකාශ හදනකොට ඒ තොගේ විකිණීම සිදු වෙලා නම් එතෙන්දී අර විකුණුම් මිල ගන්නකොට ඇස්තමේන්තුගත විකුණුම් මිල වෙනුවට බොහොම සාධාරණයි ඒ තොගේ ඇත්තටම විකුණුම් මිල ගන්න එක. ඒක තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් වාර්තා කරන කාලච්ඡේදයේ අවසාන දිනට පසුව තොග විකිණීමක් සිදු වියත් නම් තොගේ සත්‍ය අගයද තොගේ අගය කිරීම සඳහා ප්‍රදානම් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි ඇස්තමේන්තුවක් ගන්න තාම තොගේ විකුණුවේ නැහැ කියලා සලකන්නේ. නමුත් ඒ තොගේ ගිණුම් කාලච්ඡේදයේ අවසානයේ පසු දිනක ඒ කියන්නේ මූල ප්‍රකාශ හැදීමට පෙර හැබැයි පසු දිනක විකිණීම සිදු වෙලා නම් එතෙන්දී අපිට පුළුවනි ඒ විකුණු තොගේ සම්බන්ධයෙන් ඇස්තමේන්තු කළ විකුණුම් මිල වෙනුවට සත්‍ය විකුණුම් මිලම පාදක කරගන්න. ඒකට ප්‍රමිතිය අවසර තියෙනවා. පැහැදිලිද? හොඳයි. අපි දැන් ඔය කතා කරේ ළමයි තොග සුද්ධ උපලබ්ධාගය ගණනය කිරීම හා සුද්ධ උපලබ්ධාගය පිරිවැයට සාපේක්ෂව අඩුවීමට බලපාන හේතු අධ්‍යයනය කරන්නට. ඊළඟට තොග මිනුම්ගත කිරීම මම පැහැදිලි කළා. තොගේ මිනුම් කිරීම සම්බන්ධයෙන් ප්‍රමිතියේ නිර්දේශය මොකද්ද? තොගේ අගය කරු යුතු වන්නේ තොග පිරිවැය හා සුද්ධ උපලබ්ධාගය යන වටිනාකම් දෙකෙන් අඩු අගය මතය. පැහැදිලිද? හොඳයි. අපි මෙම ඒකකයේ තුලින් එහෙමනම් තොග සම්බන්ධ ප්‍රමිතියට අදාළ ඉතා වැදගත් කරුණු කිහිපයක් අපි හඳුනා ගත්තා. තොග පිරිවැය තොග යන්නට වැටෙන කරුණු අපි අධ්‍යයනය කළා. තොග වශයෙන් හඳුනා ගන්නා කරුණු තුන නිමි භාණ්ඩ තොග, අමුද්‍රව්‍ය තොග, ඒ වගේම නොනිමි භාණ්ඩ තොග. ඊට පස්සේ හඳුනාගත්තා තොග සම්බන්ධයෙන් පිරිවැය, තොග පිරිවැයට අයත් වන ප්‍රධාන අංග තුන ගැනුම් පිරිවැය, පරිවර්තන පිරිවැය සහ අනුකුත් පිරිවැය සහ ඊට අයිති වන අයිතමයන්. ඒ වගේම අපි හඳුනාගත්තා තොග නොවන පිරිවැය, තොග පිරිවැයට ඇතුළත් නොවන පිරිවැය වර්ග මොනවද කියලා අපි හඳුනාගත්තා. ඊට පස්සේ අපි හඳුනාගත්තා තොගේ සුද්ධ උපලබ්ධාගය කියන්නේ මොකක්ද? සුද්ධ උපලබ්ධාගය සඳහා පදනම් වන අයිතමයන් මොනවාද? ඒ වගේම තොග පිරිවැයට වඩා සුද්ධ උපලබ්ධාගය අඩුවීමට හේතුව මොකක්ද? අවසාන වශයෙන් ප්‍රමිතියට අනුව ඒ වගේම ආරක්ෂක සංකල්පයට අනුව තොග මිනුම්කරණය සඳහා පාදක කරගත යුතු වන්නේ පිරිවැයද සුද්ධ උපලබ්ධාගයද කියන එක. ඉතින් පාදක කරගන්න මේ දෙකෙන් අවමගය. අපි මෙම පරිච්ඡේදය සම්බන්ධයෙන් අභ්‍යාස කිහිපයක් කරලා ඊළඟ පරිච්ඡේදයට යමු. තොග පාඩම තුල අපිට කරුණු ගණනාවක් අධ්‍යයනය කරන්න සිදු වෙනවා. ඒ වගේ මේ වගේ එකක පාඩම් එකක පරිච්ඡේද කිහිපයක් අපිට පසු කරන්න වෙනවා. අපි ඊළඟ පාඩම් ඒකකයේ තුලින් මෙතෙක් අපි ඉගෙනගත්ත කරුණු සම්බන්ධව තොග පිරිවැය ගණනය කිරීම, සුද්ධ උපලබ්ධය ගණනය කිරීම සම්බන්ධ අභ්‍යාස කිහිපයක් කරමු. ඊට පස්සේ අනිකුත් න්‍යායාත්මක කරුණු අධ්‍යයනය කරමු.